சீமாவின் இஹா தேசபாலனை. ஐபோவன் சுப சந்தியாவக். தேசபாலனை சீமாவின் இஹா சலகுனு தபன சந்துதா தினேதி ஒபட சுபுருது சலகுனு சமதி அதத் அபிகதுவ. தன் இன்னவே மம மகே ஹிதோதுந்த தினாசன் அந்துனா கண்ண ரங்கன தி சில்வா. ஐபோவன் சுப சந்தியாவக். ஐபோவன் சுதேவ. விமல் கெட்டிபி ஆராய்ச்சி சுப சந்தியாவக். எஸ்எம் தேவ. அப திதனா அதத் சூதானம். தேசபாலனை சீமாவின் எஹா சலக்குனு தபன்னட தேசபாலனை சமக சகச்சா கரான்னட. ஹெபை அது சலக்குனேஹி சலக்குனு தபன தேசபாலக்ஞ ஹந்துனா கன்னட கலின் அபி வீடியோ பட்டியாக பலும். அது சலகுனேஹி சீமாவின் இஹா சலகுனு தபன்னே ஹிட்டப்பு அமாத்ய மெர்வின் சில்வா மகதா. ஆய்பவன் சுப சந்தேவக் ஒபதுமாட. யாபாலனேன் ரட இதிரியட. ஹொந்தாய் மம் மெஹெம் ப்ரஷ்னயக் அஹனவ முலிம். அபி அர தெகப்பு வீடியோ படே ஹிட்டப்பு மெர்வின் சில்வா சஹ மே இன்ன மெர்வின் சில்வா எதா ஹிட்டப்பு கெனாமது மே இன்ன இஸ்ஸல மட அவசரயத் தென்ன மம்மே மகே எனக்கு தியனவா கரதர கரன்ன நோயக் விதியෙන් லாஸ்தி உனோத் மே வகே தியனோ ஃபைல் கோடக் மகே லங்க அது மம ஹிரு டிவி எகட்டத் ஒபதுமாலட்டத் சபாபாய் துமாயதுலு அத்யக்ஷ மண்ட கருகல்லா மம்மே பரண குணு அதின்னே நாய மேக மம் பிடக் கர்னோ மகே ஆபு வாஹனேட மேக வாஹம தான் பிடக் கர் மோ விஸ்காம் மேக தென்ன அப்பே கெனெக்ட் அப்பி ஆராதனா கரனோ அப்பி ஏக பத்தக்கின் தியம் அப்பி நே நே மேக பிடக் கரன்ன மோ பிடக் கரன்ன மோ ஓ ஓ හොඳයි අපි ඒක පිටත් කරලා ඉමු සිංහල රජ දෙකු පෙරදා මිතු දමේ අගය පෙන්නා ඒ තරම් කරදරකාරී දේවල්ද තම හිතවත්කම පෙන්නා මා ගිනි මැලයට පැන්නා දැනගෙන ආවේ කෝ ළමයෝ ආ මේ ගින්ද මොකද ඔය යන්නේ ඒ තරම් කරදරකාරී දේවල්ද මේ ඔය ෆයිල් වල තියෙන්නේ මං දෙයක් කතා කරන්නේ නැහැ කිව්වොත් කතා කරන්නෙම නැහැ මේ ස්ථාවරේ හැමදාම හැබැයි වැඩේ පටන් ගන්න අල්ලපු විදිය නිකන් මොකද්ද අමුත්තක් වගේ මට දැනුණා. යහපාලනයෙන් රට ඉදිරියට කියලා. හරියට නේද 2015 ජනවාරි 8 වෙනිදා ආණ්ඩුව වෙනස් කරන්න මාර ගැම්මක් දීපු කෙනෙක් වගේ පටන් ගත්තේ. ඔබතුමාලා මනුස්ස ලෝකේ හිටියනම් හිරු එකට නොවන ආරංචියක් නැහනේ. නේ? හිරු එකට මුරුංග කොළයක මුරුංග කොළයක් කරන සද්දෙත් දැනනවා කියලා මගේ විශ්වාසයක් තියෙනවා. ඉතින් ඔබතුමාල ඒ ගැන හරියටම ඕන කමින් බලාගෙන හිටල නම් ඒක තේරෙන්නේ නැති. මගේ පළවෙනි ප්‍රශ්නෙට ඔබතුමා උත්තරයක් දුන්නේ නැහැ. ආ මොකද අනේ කියන්න අහන. මං ඇහුවේ අපි අර වීඩියෝ පටේ දුටු මර්වින් සිල්වාමද මේ ඉන්නේ කියලා. ඔය ඉතින් මගේ උපැන්න සාතිකේ වෙනස් වෙලත් නැහැ. තු වයසිරණ රූපේන වෙනස් වෙනවා ඇති. නමුත් මේ වෙනසක් කණ්ණාඩියෙන් ගියා මට පේන්නේ නැහැ. අපි රූපේන වෙනසක් දකින්නේ එන්න එන්න තරුණ වෙනවා වගේ දකින්න. මං අහුවේ ඒක නෙමෙයි. එහෙනම් මොකක්ද අහන්නේ? ඒ වීඩියෝ පටේ ඉන්න මර්වින් සිල්වා කියනවා වරෙල්ලා වරෙල්ලා ජනාධිපතිවරණය ඇවිල්ලා මහින්ද රාජපක්ෂ දිනවන්න කතර ගහන්න වරෙල්ලා කියලා. ඔව්. හැබැයි එහෙම කියලා. ඔව්. ජනවාරි 8 වෙනිදෙන් පස්සේ ඒක නෙමෙයිනේ කිව්වේ. දැන් කිව්වෙත් යහපාලනෙන් රට ඉදිරියට කියලානේ. ඔව්. මම ජනවාරි 8 වෙනිදායින් ඔබතුමාලට මේ දැනගන්න මං කියන්නම් එහෙනම්. අවසර දෙන්න. මැතිවරණට දැන් ඉන්න ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා නම් කරන්න ඉස්සෙල්ලා
දැන් මේ දුරකථනයෙන් ආන රාජ්‍ය සේනාරත්න ගරු ඇමැතිතුමාගේ ජනක තෙන්නකෝන් හිටපු ඇමැතිතුමාගෙන් අහන්නේ. ඒ ගෙවල් වල අපි හම්බ වුණා රවි කරුණානායක මුදල් ඇමැතිතුමා විශාල වෙස්සක් දරුවා. මෛත්‍රීපාල සිරිසේන ඇමැතිතුමා ජයග්‍රහණයට ඒ කණ්ඩායම කැටියට අපි හමු වුණා ජනවාරි 8 වෙනිදාට කලින්. කලින් එතකොට මෛත්‍රීපාල සිරිසේන ගරු ජනාධිපතිතුමා මං හිතන්නේ හිතලවත් නැති වෙලාවක් වෙන්න පුළුවන් ඒක මම දන්නේ නැහැ. මේ රජය ගෙදර යවන්න ඕන කියලා මොකද ජනාධිපති මැතිවරණේ අවුරුදු දෙකක් ඉස්සරහට තියනවට මම සහ කීප දෙනෙක් හුඟක් කට්ටිය අකමැති වුණා. අවුරුදු දෙකක් තියෙනවනේ. ඉතින් ඔය කීප දෙනේ ඔගේ විශේෂයෙන් බැසිල් රාජපක්ෂල වගේ මිනිස්සු කෝටාබේ රාජපක්ෂල වගේ උදවිය තමයි ඒ තත්ත්වෙට ගෙනාවේ. මේක බොරු කියන්න බෑ කාටවත්. ඒ මුළු සර්කල් එකම දන්නවා. එතකොට මෛත්‍රීපාල සිරිසේන ගරු ජනාධිපතිතුමා ඒ වකවානුවේදී මම පාර්ලිමේන්තුව තුලත් නිවසෙත් කීප වතාවක් අමාත්‍යංශයත් හම්බෙලා තියෙනවා. හම්බෙන්නත් මං එක එක දේවල් දාගෙන අමාත්‍යංශය යනකොට මම එක වර්ග දාගත්තා කිරිගොවියා. ඒ කියන්නේ මේ ඒක මං හිතන්නේ හොඳ මාතෘකාවක් මේ අනාගතේ. දැන් අපි ආරක්ෂා කරන්න ඕන කුඩා ළමයිනේ. මේ ළමයින්ට දෙන කිරිපිටිවල විෂ වර්ග තියෙනවා. කවුරුත් එක හොයන්නේ නැහැ. එතුමා සෞඛ්‍ය ඇමති කාලේ මේ ගැන දැඩි වෙස්සක් ගත්තා. කිරිපිටි ගැන කතා කරන්න. ලොකු සමාගම් වලට විරුද්ධව දේශපාලනඥයෝ කතා කරන්නේත් නැහැ. එක්තරා වෙලාවක අපි ගිහලා සාකච්ඡාවක් කළා. නම් මම කියන්න හොඳ නැහැ. ඒක මාධ්‍ය සදාචාරයට විරුද්ධයි. මම කියන්නේ. නමුත් මොන හරි මාතෘකාවක් දාගෙන තමයි යන්නේ. ඒ වැඩි පිළිල ගෙනිච්චා. ඒත් ඔයාලා මගෙන් අහයි එන ඇමති ගැන දරුවේ කොහොමද කියලා. මම එතෙන්ට එනවා දැන් මන්නේ ඔබතුමාට කතාව කියන්න කියලා. ඔයාලට ඉනිසල මන් දන්නවෙයි. මොකද මම ගෙනාවේ මේ සුදු පරිවියක් ගෙනලා උඩ විස කරන්න නෙවෙයි නේ. කොහෙද නැහැ. ඒක කොහෙත්ම නැහැ. ඒකට මම ලැස්ති. නමුත් අපි මේ යාළු මිත්‍රකම් වලට බාධාවක් වෙන්නේ නැහැ. අපි ගෙනල්ලා අපි ප්‍රශ්න කරන්න. ඕගොල්ලෝ උසාවියක් නෙවෙයි මම විත්තිකාරයෙකුත් නෙවෙයි. ඉතින් ඒ පිළිවෙත සහ පිළිවෙලට මං අද දැම්මේ හිටපු ජනාධිපතිතුමාගේ සහෝදරයෝ දෙන්න. මේ සින්දුව කියන වෙලාවෙත් මම අවංකවම එතුමා වෙන යමක් කරන්න ඕනේ කියන මතේ හිටියේ. සහෝදරය 3 දෙනෙක් ඉන්නවා දෙන්න නම් කළොත් හොඳයි මං හිතන්නේ. නෑ කතානායකතුමා අතිශ්‍රේෂ්ඨ කෙනෙක්. චමරාජපක්ෂ මහත්තයා. එතුමාට අපිට දොස් කියන්න බෑ. මං කියන්නේ කවදාවත්. එක සහෝදරයෙක් ඉන්නේ ඇමරිකාවේ අනිත් එක්කෙනා නම් ගමේ. මේ දෙන්නනේ අගසව්වගේ හිටි. නමුත් මේ සින්දුව කියන වෙලාවෙත් මට වැරදුනා මම දෙගිඩියාවෙන් හිටියේ. ඇයි? මගේ පුතා හිරේ දැම්ම. මොකද්ද වරද? කුටි කාපු එක හිරේ ගිය පළවෙනි වතාව. ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට අම්ම කෙනෙක්ද මගේ වයිෆ් කතා කර වෙලාවේ එතුමා කියපු දේ දරුවින්න තාත්තා කෙනෙක් හැටියන නෙමෙයි එතුමා කතා කරේ. මගේ නෝනා කිව්වා එයා කුලිය පිටි. මගේ කිව්වා එහෙනම් ওই මරාගෙන කනවක වල්ලගෙන. එහෙම කිව්වා. මම කතා කරන්න ගියේ නැහැ. මට ජනාධිපතිතුමා කතා මොකද සර් මේ කුටි කාපු එක මේ ඉරේ දාන්න ඇතුලේ මට කිව්වා පාර්ලිමේන්තුව ඇතුලේ කාමරයක වෙච්ච කතාවක් මට මන්ත්‍රු කිප දෙන කැලක ඔන්න මවින්නෑ කියලා ඇමතිතුමා කිව්වා ඔන්න දැන් වැඩේ දුන්නා වහාම අප දෙන්න එපා රිමාන්ඩ් කරන්න කියලා කිව්වා. අධිකරණ කටයුත්තයි ඒකයි අතර තියෙන සම්බන්ධතාවය මොකක්ද? මොකද්ද මේක අධිකරණ කටයුත්තක්නේ අපදීම නොදීම හිරේ දැමීම මේ කියන කාරණා. ඒකයි එතකොට මේ පැත්තේ රාජපක්ෂවරු මේක සැලසුම් කරයි කියන කාරණා අතර සම්බන්ධ.
අධිකරණයට මේ අපිත් ඉන්දෙදී හිටියම කතා කරන වෙලාවල් තියෙනවනේ. අධිකරණයේ ස්වාධීනත්වය සම්පූර්ණ අයිති කරගෙන තිබුණේ ඔය රාජපක්ෂවරු තුන්දෙනා. මම හිටපු ජනාධිපතිතුමාට දොස් කියන්නේ නැහැ. එතුමාට සමහර වෙලාවට කරන්න වෙන වෙලාවල් තියෙනවා. අද අධිකරණයේ නිදහස්. අද පොලිසිය නිදහස්. ඉතින් මං උත්තර ඇතුළේ හිටියේ මිනිහනේ. හැබැයි සමහරුන්ගේ තනක කියවුනා මේ සියල්ල මේ මර්වින් සිල්වල ඇතුළු කණ්ඩායම නිසා තමයි මහින්ද රාජපක්ෂ පැරදුනේ. මර්වින් සිල්වල ඇතුළු අයට අවශ්‍ය තැනදී අවශ්‍ය පියවර ගත්තේ නිසා නැති නිසා තමයි මේවා වුනේ කියලා එහෙම කතා කියවුනා. එතකොට දැන් ඔබතුමාත් කියනවා අධිකරණයට ඒගොල්ලෝ ඇඟිලි ගැසුවා කියලා. ඔබතුමාගේ පැත්තෙන් උත් යම් යම් කාරණාවලදී අධිකරණයට ඇඟිලි ගැසුවාද? ඔයාගේ මම ප්‍රශ්නයක් යවුවට අමනාපෙන්නේ නැහනේ. මම නිසා පරදින්න මොකද්ද මං කළ වරද? මම නිසා පරදින්න 153,000 ඡන්ද ගැනීමද? මං බෙලියත්ති ඉපදීමද? කැලණි වෙහෙරේ කොතේ රන්නාලේප කිරීමද? රුවාලිසෑය මිරිසවැටිය තූපාරාමය ලංකාරාමය සෝමාවතිය මයිංගනය රන්නාලේප කළා මේවා උණුවාලේප කිරීමද? මිහින්තලේ චූඩාමාණික්කේ පැනදවීමද? සෝමාවතිය පාර හදන්න මුල්ලුන එකද? රුවන්ලිස්සෑාවේ ප්‍රවේශ මාර්ගය හදපු එකද? මිහින්තලේ රාජපක්ෂ මාවත හදපු එකද? කැලණිය ගොඩගත් එකද? ඔබතුමා කැලණි සම්බන්ධකම් තියෙන කෙනෙක්. ඔබතුමා විශේෂයෙන් ඔය බියගම පාර අවුරුදු 50 ගානක්ද කොහෙද හදාගන්න බැරි වෙලා තිබුණා. ඒව කරේ එකද? ජලයේ යටබන ප්‍රදේශය ජලය බැස යන ක්‍රියා කර එකද? මොකද්ද මං කරවන්නේ? නෑ ඒ මුකුත් නෙමෙයි. ඔබතුමා කරුණාකරලා මගෙන් අහන්න අතිගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා මර්වින් සිල්වා නිසා පරදින්න මොකද්ද හේතුව එක කියන්න. මම මෙහෙම ප්‍රශ්නයක් අහන්න. රාජපක්ෂ වරුන්ගේ ಗುಣ නිතරම කියපු කෙනෙක් ඔබ. මට කියන්න ඔබ කෙනෙක්. ඔබ පිළිගන්නවද? එහෙම කිය කිය ඉඳලා එක පාරටම මර්වින් සිල්වා සහ රාජපක්ෂවරුන් අතර මේ ඇයි හොඳයි නැවතුනේ වෙනස් උනේ වැරදුනේ කොතනද? එකක් තමයි එතුමා දන්නව මම වැඩ කරන දක්ෂය කියලා. චන්ද්‍රිකා කුමාරතුංග බණ්ඩාරනායක මැතිනිගේ ආණ්ඩුවේ මම කම්කරු මැතිවරේ හැටියට හිටියේ. විදේශ සේවා ඒ මැතිවරයා නොන් කැබිනට් මිනිස්ටර් හැටියට හිටියා. අමතක කීපයක් මං කරා මට මතක නැහැ හරියට. දැන් මේ ආණ්ඩුවෙන් මට ඉස්සෙල්ලම මොකක් දුන්නේ? රමුක්කැලණ මාත්‍ය එනකන් මීඩියා එක බාර දුන්නා සුමාන ගානකට. ඒ වෙලේ මම හොඳ ප්‍රඥාප්තියක් හැදුවා. ඒක මම සන්තෝෂ වෙනවා. ගායන්ත ගුණරත්නතිලක ගරු ඇමැතිතුමා ඒව කරගෙන යයි කියලා විශ්වාස කරනවා. එතනින් ඇදලා දැම්මා මම මහා මාර්ග නියෝජ්‍ය අමතිවරයා හැටියට. අපිත් එක්ක තුන් දෙනෙක් හිටියා. එතෙන්දී මම සෝමාවතී මහානායක හඳුළු මට ආදරේ හිතවත්. යනකොට මේ හොරෙක් දාගෙන කොන්ත්‍රාත්කාරේ පාරේ වැඩේ නැහැ. උග ගාලේ ලෙව්වා. මට ඕන පාර හදන්න. අද නායක හඳුළු කියනවා පාර හදන්න පටන් ගත්තේ මන් නිසායි කියලා. මම බොහොම ඉක්මනින් වේගෙන් වැඩ කරගෙන ගියා. එතනින් ඉවත් කර. ඉවත් කළා මොකද්ද කරේ? අලුතෙන්ම අමාත්‍යංශයක් හැදුවා නමක් දාලා. පබ්ලික් රිලේෂන් පබ්ලික් අෆෙයර්ස් මහජන කටයුතු සහ මහජන සම්බන්ධතා කියලා. හැදුවා. හදලා තෝදි අපි ඒ කාලුව කියන්න ගියේ නෑ. එතකොට මගේ ඡන්දදායකයෝ ටිකක් දුක් වෙනවා. එතකොට දෙපාර්තමේන්තුවක් නෑ. බොහොම අමාරුවෙන් ට්‍රෙෂරියත් එක්ක කෑ ගහලා රණ්ඩු කරලා කැබිනට් පේපර් වලට රණ්ඩු කරලා ඒ අමාරුකම් උඩ මම වතුර නැති තැන් වලට වතුර දීලා පාරවල් හදලා නිවාඩු නිකේතන හතක් එකක් ගිහිල්ලා කරු ජයසූරිය ගරු ඇමැතිතුමා දැන් කතානායකතුමාත් එක්ක මම විරුද්ධ කරා මයිංගනේ කිල්නොච්චි මේන්තලේ මයිංගනේ කතරගම පොළොන්නරුව මේ වගේ තැන් වල හැදුවා. වැඩ කරන්න නෙවෙයි දුන්නේ.
වැඩ මවාගෙන කරා. දැන් ඔබතුමා මොන මොතද ඔබතුමා දැන් කලින් කිව්වා ඔබතුමා කටයුතු කරනකොට එතනින් අයින් කරනවා. මේකෙන් හොඳට කරනවා එතනින් අයින් කරනවා. කවුද ඒ කරේ? කැබිනට් එකෙන් අයින් එදා මහින්ද රාජපක්ෂ මැතිතුමා ජනාධිපතිතුමා හැටියට ගෝඨාභය බැසිල්ල තමයි ඉස්සෙල්ලාම ඇවිල්ලා හම්බෙලා කතා කරලා වැඩපිළිවෙල සකස් කරන්නේ. බැසිල් රාජපක්ෂට බයක් ඇති වෙන්නේ නැති ගම්පා ඩිස්ත්‍රික්කයේ කැලණිය මගේ ජනප්‍රියත්වයට සම්පූර්ණ උත්තලම දේගොල්ල අද ඒකනේ විඳින්නේ. නෝන මහත්තය ඇමරිකාවේ ලංකාවට එන්නේ නැහැ හිරපාට ගණී කියලා. මහත්තයාට ඇමරිකාවට යන්න බෑ. ප්‍රමිතිය මහත්මයා මට ඔබෙන් අහන්න තියෙන දැන් ඔබ කිව්වා නීතියේ පාලනය සම්පූර්ණයෙන් රාජපක්ෂවරු අතරේ තිබුණා කියලා කියන පෞගේ කාලේ. ඔව්. එතකොට අර රාජ්‍ය සේවකේ ගස් බඳිනකොට ඔබ කාගේ හයියෙන්ද වැඩ කළේ? හොඳ ප්‍රශ්නය. චේතනාව කියන එක ගැන ඔබතුමා පොතේ පතේ බලන්න මට ඉස්සෙල්ලා. මම ගස් බැන්දේ නෑ. මං ගස් බැන්දනම් මම නඩුවක් තියෙන්න ඕන. පොලිසිය එන්ට්‍රියක් තියෙන්න ඕන. පැමිණිල්ලක් තියෙන්න ඕන. හරි. ඩෙංගු රෝගය ඊයමහා යද්දි දූ දරුවෝ 1 2 3 4 6 7 8 කියලා දිගට මැරෙද්දි වැඩ කළ යුතුව වැඩ නොකර ඉන්නව නම් කුණු කසල ඉවත් වෙන්නේ නැතිනම් කළ යුත්තේ මොකද්ද? නීති අතට ගැනීමද? නීති අතට ගත්තේ නැහැ නේ. නීති අතට ගත්තේ නැහැ. අපි දැකපු රූපරාමු බොරු කියලාද ඔබ? රූපරාමු දාන්න මම අල්ලලා ගහේ බදිනවද කියලා? රූපරාමු දාන්න. මං ගෙතන හිටියා. මිනිස්සු පිරුණා. මනුස්සයෙක් ගහක බැඳලා හිටියා. මම කියනකන් ඉන්නේ ඉතින්. ඔයා පණින්න හදනවනේ. මම මහජන මන්ත්‍රීවරයා හැටියට මම කැලණිය යනවා. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට. ගියාම මිනිස්සු පිරලා ඉන්නවා. නිලධාරයෙවිල මෙතන කෑකෝ ගැව්වා. මෙහෙමයි එක ළමෙක් මැරිලා. මම කෝ එක ළමෙක් ඊට පස්සේ මම මැරෙන්න දෙන්නේ නැහැ. මේ වීගුතුයි කියලා. ඊට පස්සේ එක්තරා මන්ත්‍රීවරයෙක් කමේගෙන ආවා. කමේගෙන ආකෝ මේක රට පෙන්නත් එක බඳගනින් ඔබ මේක. දැන් ওই ට්‍රැෆික් පොලිස් වල පෙන්නනෝනේ. පාර පයින්නවා. මෙයාව මේ ගහේ බඳින්න කියලා මවින් සිල්ලා කිව්වේ නෑ. මොකද්ද? මෙයාව මේ ගහේ බඳින්න කියලා මවින් සිල්ලා කිව්වේ නෑ. මං ගෝ බඳගනින් යකෝ කියලා. හොඳයි. අපි හිතමුකෝ දැන් මවින් සිල්ලා රූපරාමෝ දාන්න. මවින් සිල්ලා ඔව් මවින් සිල්ලා මහතා කියන හැටියට දැන් ඔබතුමා කියනවානේ චේතනාව ඔබතුමාගේ එතන තිබ්බේ බොහොම සත්චේතනාවක් කියන්නේ. නැතු ඉදින් මොකද්ද මගේ පුජ්‍යලක වැඩක්ද මේ? හොඳයි. නමුත් ඔබතුමාට දැන් හිතෙන්නේ නැද්ද? ඔව්. ඒ සත්චේතනාවෙන් කරපු දේවල් එකින් එක එකතු වෙලා නෙමෙයිද මහින්ද රාජපක්ෂට පරාජයට පාර කැපුණේ කියලා. ඉතින් ඒක පිළිගත්තනේ මම නොකර දෙයක් හැටියට. මම නොකරපු දෙයක් හැටියට පිළිගත්තා. ඒක වෙලා අවුරුදු 4ක් ඒක වෙලා අවුරුදු 4ක් මොකෝ මං කාන්තාවක් දූෂණය කරයි මොකෝ මගඩියක් ගැහුවයි ටෙන්ඩර් එකකින් කොමිස් ගැහුවයි අපචාරයක් තිබුණයි ඕකම තමයි පහුගිය කාලේ දිගින් දිගටම කතා කරේ දැන් ඕක රෙකෝඩ් එකේ ඉරි ගිහිල්ලා දැන් තැටි ගබඩාවට යවන්න කරුණා කළා ඒ නිසා තමයි අපි රූපරම්ම පාවිච්චි කරන්නේ නැත්තේ අලුත් දෙයක් ගන්න හොඳයි මම බොහොම ආශාවෙන් කියනවා ජාතික රූපවාහිනියේ චේතනාවත් පොඩ්ඩක් කියලා ඉන්නකෝ. එදා මොන වගේ චේතනාවද තියෙන්නේ? ඒකත් කියන්න ඕනේ වාට. නැත්නම් හලාවත පැත්තේ අපිට යන්න බැරි වෙන්නේ. පැහැදිලි අධ්‍යයනයකින් ඇවිල්ලා තියෙනවා ඔබතුමා. මොකද්ද? පැහැදිලි අධ්‍යයනයකින් ඇවිල්ලා තියෙනවා ඔබතුමා. නෑ මට දෙයියනිය කියලා මෙහෙම එකක් තියෙනවා. සුදේශ් නේ? සුදේව. සුදේව. හොඳනවා. සුයන්නේ පටන් ගන්න. සුදේව මට මොනවත් මම කියවල එන්නේ නැහැ. නමුත් මම නිතරම කියවනවා. කලට ඇහෙන දෙයත් මගේ ස්ලෝ වෙනවා. එහෙම ගතියක් මගේ ජීවිතේ තියෙනවා. පොතපතත් නිතරම කියවනවා අනිත් අඩවලදීත් නිතරම කියවනවා එහෙමද? ඔව් පොතපත කිය. මම හරි ආසයි ඉතිහාසෙ. මට ඒක සම්මානයක් තියෙනවා. ඉතිහාසෙට සාහිත්‍යයට එතකොට දේශපාලන විද්‍යාවට වගේට මම කැමතියි. මම කලාවට බොහොමත් කැමතියිනේ. උත්තරේ දෙනවා. ජාතික රූප මේව මම මට හරියට කියන්න බෑ. හොනේ හරියට කියන්න බෑ. ටිකක් කියන්න. හරියට කියන්න කිව්වොත් නෑ වෙන වෙන නම්ගම් කියන්න සිද්ධ වෙනවා. පාවදීමක් වෙනවා. මම කියන්නේ ඒක. බෙල්ල ගහලා ගියත් එක නිදන් කරපු කාලේ දේවල්
වමාරන්න. හැබැයි ෆයිල් ගොඩක් අරගෙන CID එකට ගියා. ඒකත් මම ඒකට එන්නම් මේකට ඇවිල්ලා. හොඳයි. ඒකට එන්නම් මේකට ඇවිල්ලා. හොඳයි. සන්තෝෂින් ඉන්නකෝ ඉතින් ඔයගොල්ලෝ. මේ නේද රංගන. ඔව්. කරදර කරන්න ඕනේ. අපි එකිනෙකට එමු. හරි. මට යන්න කිසිම උවමනාවක් තිබුණ නැහැ ජාතික රූපවාහිනියට. නමුත් දේශපාලනඥයෙකුට ඒ තැන්වලට ගිහිල්ලා අඩුපාඩුවක් සොයන්න බලන්න සුවද සාකච්ඡාවකට යන්න පුළුවන්. එක්තරා තැනකින් මට කිව්වා මෙතන තාමත් එක්තරා කෙනෙකුගේ බලය තමයි තියෙන්නේ. මේ ගැන පොඩ්ඩක් ගිහලා බලන්න කියලා. එහෙම කියලා එතෙන්ට කිව්වා දැන් යාළුවා එනවා කොටු කරපන් කියලා. මම මේව දන්නේ නැහැනේ. මා ඔබට ද්‍රෝහී වූවා නොව සත්භාවයෙන් ඔබගේ නියෝගයට මූණ දුන්නා පමණි. මං ගියා. ඊට හිටියේ ගණේ ගල මහත්තයාම. හම්බෙලා කතා කරා. එළම යන්න බෑ 50ක් එක්ක. මට 50 100ක් ගේන මොකද්ද ඔය ඔයගොල්ලෝ පැරණි මේව දාලා බලන්න මම UNP කින්න කාලේ ඉඳලා කොච්චර මිනිස්සු ගිනිනුනද කියලා. මාත් එක වටේ ඕනේකට. යනකොට මාත් එක යනවනේ විශාල පිරිසක්. එහෙම දෙකට ගියේ නැහැ. ඉතින් ගියා මේ පාර අපි සාකච්ඡා කරා. කරාම එළිය තත්ත්වය හොඳ නැහැ කිව්වා. කොටියට විරුද්ධව සටන් කළ ජයග්‍රහණය කරපු මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ රජයට මර්වින් සිල්ලට උවදුරක් නැතුව ජාතික රූපවාහිනිය ගේන්න බැරි වුණා. එක්තරා නාලිකාවක් ඒක කියන්නේ මාධ්‍ය සදාචාරය ගැන හිතන්නේ නැතුව පෙන්නුවා. ඒකට මම විරුද්ධ වෙන්නේ නැහැ. ඒ කාලේම එතුමන්ල පෙන්නිය යුතුයි මාත් එක තිබුණු යම්සි විරසකයක් උඩ. ඒකට මම වරදක් කියන්නේ නැහැ. පස්සේ මේගොල්ලෝ මම ලණුවක් ගෙනත් දුන්නා. පස්සේ පැත්තේ ලණුවකින් බෑලා යන්න කියලා. මං කිව්වා මම මර්වින් සිල්වා. සිල්වල පෙරේල්ල පෙනෑඬුල සොයිසලා එම ලණුවෙන් බයින ජාතිය බඩු නෙවෙයි. මෙතන මරුන් කෑවත් මම යන්න ඉස්සරහින් ගිහුවා. මට හේම යන්න තිබුණා. මට කිව්වා ප්‍රකාශයක් කරන්න කියලා. මම දන්නේ නැහැ මේ. ඉතින් ප්ලෑන් කර විදියට වැඩේ සිද්ධ වුණා. ඒකයි මම උනේ. හොඳයි. ඔය හැමදේම මේකෙන් සන්තෝෂ වෙනවා. නෑ විශේෂ සතුටක් නෑ මන්ත්‍රීතුමා. හිටපු මන්ත්‍රීතුමා නම. හිටපු කියන්න එපා කියන්නකෝ මර්වින් සිල්වා කියලා. නැත්නම් මාමේ කියන්නකෝ. නැත්නම් අයියේ කියන්නකෝ. අර මන්ත්‍රීකම ගැන සහ ඇමතිකම් ගැන කතා කරනකොට දුකක් කනගාටුවක් සහ වෛරයක් දැනෙනවා. ඒක දෙය පාවිච්චි කරන්න එපා කියන්නේ. අනේ නෑ. ඉතින් හිටපු කියන්න ඕනේ නෑනේ. මගේ නමක් තියෙන දෙමාපියෝ තියලා ඒ නම කියන්නනේ. මම ඉස්සරහ කියන්නේ. අපි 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 ජාතික රූපවාහිනිය සම්බන්ධ මම ඇහුවේ ඔබේ චේතනාව මොකක්ද කියන එක විතරයි. ඔබ කිව්වනේ මේ නීතිය පාලනය ගැ ඔබ අතට ගත්තේ නැහැ කියලා. නෑ මම ගත්තේ නෑ කිසිම තැනක. ඉතින් මම නීතිය අතට ගත්තනම් මගේ පුතාට ඔඩල් එකේ වට කරලා ගැව්වා. යෝෂිත රාජපක්ෂගේ අනුදැනුම පිට ඒක සියලු විස්තර වුණ දැන් කුරුඳුවත්තේ පොලිසියට ඇවිල්ලා ජනාධිපති මන්දිරයේ වාහනයක් ඇවිල්ලා තියෙන තිස්ස කියන හමුදාවේ කෙනත් ඇවිල්ලා තියෙන්නේ 12ක් විතර ආවේ අර රගකාරයට කරපු දෙයම කරන්නේ කොල්ලට කරපු දෙය කරන්න පුතා යමක් ඉගෙනගෙන තිබුණ නිසා පුතා ජීවිතේ බේරගෙන එතනින් ආවා ඒ නීතිය මං අතර ගැනීමක්ද? ගුටිගාවපේක රිමාන්ඩ් කිරීම මං නීතිය අතර ගැනීමක්ද? මම නීතිය අතර ගත්තේ නැහැ. ගොක්ක අය කිව්වා වැඩෙන් මර්වින් සිල්ලා නිහඬ වුණා. හොඳයි නිහඬ වුණේක කියලා. නෑ මං නිහඬුනේ නෑ නීති. ශබ්ද කරන්න. මං ගහන්නේ ශබ්ද කරන වෙලාවට ඩෝලයක් මගේ ළඟ තිබුණායි කියලා. තබ්ලාව තිබුණායි කියලා වයිලින් එක තිබුණායි කියලා. ඔකේ හැමදේ ඉස්සෙම ගහන්න ගියොත් මිනිස්සු මං පිස්සෙක් කියලා හිතයිනේ. ඔබතුමා හිතන්නේ නැද්ද ඔබතුමා පුතා හරහා ගැව්වේ ඔබතුමාට ඒ කියලා ඔබතුමාව නිහඬ කරවන්න කියලා ඔබතුමා විශ්වාස කරන්නේ නැද්ද? පුතා හරහා ඔබතුමාට පාරක් කියලා කරා කියලා හිතන්නේ නැද්ද? උරංගනේ ඒකත් ඒගොල්ලගේ හිතේ තියෙන්නේ නැති. නමුත් ඒක කරේ පුතා ගෙනියන්නමයි. පුතාගේ ජීවිතයට හානියක් කරන්නමයි ඒක. අපිට දැන් ඒ එන ආරංචි. හොඳයි අපි මේ ගැන තව වැඩිපුර කතා කරමු. දැන් මං කලින් අහපු ප්‍රශ්නයක් ඔබතුමා කොතනද මේ විරසකේ ඇතුණේ කියන කාරණේ ඔබතුමා කිව්වේ වැඩ කරන හින්දා ඒක දරා ගන්න බැරුව කියලා. හැබැයි ඊට වඩා එහා ගිය දියක් අපිට පේනවා. හැබැයි මේ හිටපැමුතුමනි කැමති නැහැ හැම කියනවට මම සිල්ලා මැතුමනි අපි විරාමයෙන් පසු ඒක ගැන කතා කරමු. හරි අපිට විරාමයක් හොඳයි බලමු විරාමයෙන් පසු සාකච්ඡා කරමු. සල්කුණ C
සීමාවෙන් එහා දේශපාලනය සලකුණ සීමාවෙන් එහා දේශපාලනය හොඳයි අප නැවතත් සූදානම් සලකුණේ දේශපාලන සලකුණ තබන්නට මවින් සිල්වා මහතා දාපත් සමගින් එකතු වන්නේ එතුමා සූදානමින් අපත් සමග එකතු වුණු බවක් අපට පෙනුණා කෙසේ වෙතත් සූදානම් සමග සාකච්ඡාව දිගටම ප්‍රයත්න කරමු සූදානම් ශරීරේ හොඳයි අපි තව රූපරාමුකට ගිහිල්ලා හරි අපි සූදානම් වීඩියෝ පටයක් බලන්න සලකුණ පළවෙනි එක ලංකාවේ සිදුවෙච්ච ප්‍රසන්ත වික්‍රමතුංග ඝාතනය, භාරත ලක්ෂ්මන් ඝාතනය, රාගම ලොකුසීයගේ ඝාතනය, සුදු වෑන් සංස්කෘතියේ කර්තෘවරයා තමයි ගෝඨාභය රාජපක්ෂ. එතුමා දැනුවත් තමයි මේ සියලු ඝාතන සිදුවෙන්නේ. වගකීමෙන් කියන්නේ බැසිල් රාජපක්ෂ කියන මිනිස්සයා කෝටි 600ක් දිවි නැගුමෙන් ඇද්දා. ඊළඟට බැංකුවලට අර වෑන් වලින් ගෙනියන මේ ෂේප්ුව තියෙන්නේ. ඒ ෂේප්පු ගෙනියලා ප්‍රාදේශ සභා පළාත් සභා මිනිස්සුගේ බූදුලක තමයි සල්ලි ගෙව්වේ. බැංකු කැඩුවම හිරේ යනවා. මේ කැඩුවේ ට්‍රෙෂරිය, භාණ්ඩාගාරය. යුද්ධෙ නිබ කරපු අතිගරු ජනාධිපතිතුමා හිටපු කෙනා. මේවා හරියට කරා නම් මෛත්‍රීපාල සිරිසේන අපේ ජනාධිපතිතුමා පක්ෂෙන් යන්නේ නැහැ. බැසිල් රාජපක්ෂ එයා පක්ෂෙන් එලෙව්වා. මේ මිනිස්සුන්ට බෝම්බ තියලා මරන්න හැදුවා. කොටියට කියලා. ඔබ එතනත් මහින්ද රාජපක්ෂට අතිගරු ජනාධිපතිතුමා කියලා කියනවා. බැසිල් රාජපක්ෂයි ගෝඨාභය රාජපක්ෂයයි මේ තරහ තියෙන්නේ. මොකද්ද මේ ප්‍රශ්නේ? පිදියුත්තා පුදි පිදිය යුතුයි කියලා අපි මම ගොඩේ බෙලියත් දෙමිනියා. අපේ දෙමාපිය යමදිස්සෙම කියලා තියෙන එකයි. අපි රාජපක්ෂවරුන්ට උඟක් ගෞරව කරා. ගිරුවගම් 12000 මාගම්පත් යුදුවේ මිනිස්සු. එතුමාලයි පපුවට තට්ටු කළා ඇව්වොත් එතුමාලෝයි තැන් වලට එන්න උදව් කරේ කවුද කියලා අපේ પરම්පරාවේ නමත් උඩින්ම තියෙනවා. ඉහළින්ම තියෙනවා. හයි. හතර පහ හය නැහැ. ඒක ඒගොල්ල අමතකෙවීම පිළිබඳව මම කනගාටු වෙනවා. 1970 මම කොල්ලෙක් හැටියට එක පැත්තක බර කරඩ ගත්තේ මේ මර්වින් සිල්වා. කතිකත්වය මිනිස්සු ඒකරාශී කිරීම තර්ජනයට මූණ දීම මර බලයට මූණ දීම රාජපක්ෂරු රැකීම මගේ ජීවිතේ නැති වෙන්න ගියා ඉලෙක්ෂන් එක හෙටනම් අදවෙනි දවසේ රැ කොල්ලයක් ආව අපේ කට්ටියට කරදරයක් කියලා කතරගම පාරේ වාඩිකල් කියන ප්‍රදේශයේ ඔබතුමාට බෙඩි වැදුනා මම දන්නේ නැහැ ඔව් හරිද එදා 1970 කේස් ඩි සිල්වා කියන්නේ මගේ තාත්තගේ මස්සිනා පෙට්‍රල් ෂෙඩ් එකයි. එයා තමයි එක පැත්තකින් මුල් ඇක්ෂන් එකට වේදම් කරන්නේ. තංගල්ලේ වික්‍රමසූරියලා. ඩොක්ටර් වික්‍රමසූරිය මැතිතුමා. කුඩාවැල්ලෙන් ඩීවී උපුල් හිටු බැමැතිතුමාගේ තාත්තා මුතුමාල මුද්‍රාවිලා. දම්මුල්ල හන්දියේ කඩේ අපේ කඩේ දවස්වල බිස්නස් නැහැ. එතන දන්සලා තාත්තගේ අම්මගේ දේශපාලනේ අපි එදා ඒ කාර් කරන් ගිල කේම්බ්‍රිජ් එක අපි හතර දෙනෙක් ගියේ හතර දෙනා ගියේ අපි ලෑස් වෙලා ගියේ 1යි 2යි 3යි 4යි යනකොට කාර් එක හරස් කරා පොඩි පොදක් තිබුණා මං හෙව්වේ තුරෑර ගත්තා කැලේට පැනලා ගිහිල්ලා මම වලක වැටුණා කඩු පොළු අරගෙන මුන් දුවනවා කොමර්විය කීකි එළිවෙලා ලේ පිටින් ඇවිල්ලා එක සේරම හීරිලා නැවත මැතිවරණ මේ හම්බන්තොට කච්චේරියට ගියා ජයග්‍රහණය කළා විනිස්ක්‍රීම් කැඩිච්ච කාර් එක තුවාල වෙච්ච කාර් එක මගේ තාත්තා මස්සිනා කේස්ටි සිල්වා ඒ කාර්ගෙන් තමයි මහින්ද මාත්‍යා මර්වින් සිල්වා එතකොට මේ මාමයි දූරුත්තාව දෙන්නේ තු දෙනෙක් කොළඹ ආවේ පාර්ලිමේන්තුවට ආවේ ඒ ගමනාවේ මාත් එක්ක නොමිනේෂන් ගන්න එතුමාගේ මෑණියන් එක්ක රොස්වින් ප්ලේස් එකට ආවේ මාත් එක්ක 25:49 ජීප් එකේ කොල්ල හැටියට දිග ඉතිහාසයක් මේ ඉතිහාසයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නිසා
මගේ පවුලේ හතර දෙනෙක් මල්ලි නංගී මස්සිනයි තුන් දෙනයි ඒ සෝකෙන් මගේ තාත්තා මරමට තුවාල වුණා. දැන් මෙතන නැගිටින්න බෑ. මේ කකුල් වල වෙඩි පාරවල් මගේ ජීවිත අනුනමෙන් බේරුනේ. කානිසාද ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නිසා. අපේ දේපල නැතුනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නිසා. ඉතින් රාජපක්ෂලත් එක්ක දේශපාලනයට ආපු මම ඉස්සෙල්ලම අවුරුදු 12 13 වයසේ කවි කිව්ව වේදිකාවේ රාජපක්ෂවරුන්ට මගේ ඇඟේ තිබුණා ඒක දේශපාලන. අපි දන්නේ රාජපක්ෂල විතරයි. දැන් කියපු වැඩවලට අමතරව කියන්න බැරි වැඩක් කරලා තිනවද රාජපක්ෂල වෙනුවෙන්? අයි ඒ තරම් බල්ලට ඇඳනම් බුරන්න වෙනවනේ. ඔය තරම් නිහඬ උනේ ඇයි? ඈ තප්පර ගානක් හිතලා උත්තර දුන්නේ ඇයි? නෑ බර්බින්සිලා ඒ තරම් හිතන්නේ නෑනේ. නෑ මම හිතන්නේම නැහැ. නමුත් සමහර දේවල් නොකිය යුතුයි කියලා මම මේ පුටි වාඩි වුණේ. බර්බින්සිල්ලම කියනවා බල්ලට ඇඳනම් බුරන්න වෙනවා කියලා. ඒ කියන්නේ ඉත් එක්ුණා. ඉත් එක්ම නෙවෙයි. මං කිව්වේ සිංහල රජදකු පෙරදාමිතු දමේ යගේ පෙන්න. තම හිතවත්කම පෙන්නා මහ ගිනිමලයට පෙන්. මං ආපවර ප්‍රශ්නය අහනවා. කාලිදාස කුමාරදාස සිද්ධි මං ආපහු ඒ ප්‍රශ්නය අහනවා. මිතුදම බිඳෙන්නේ කොතනද? බිඳුනේ කොතනද? මොකද්ද උනේ? මිතුදම බිඳුනේ මම විශ්වාස කරන්නේ මම ජනප්‍රියත්වයට පත් වුණා කෙසේ හෝ. මම කියන්නේ මම ජනප්‍රියයි කියලා. දැන් බලන්න මුන්නේශ්වර මුල කාලි කෝවිලේ. ලේ ගංගාවල් හැලු අවුරුද්දකට සැරයක්. මෙතුමා දන්නවා විමල්. කවුදෝක නවත්තර පුළුවන් ජගත හිටියේ. ඒකට කතා කරන්න නැහැ නේ මිනිස්සු. ඒක මර්වින් සිල්වා නැවැත්තුවා. මට ඔබ නවත්තන්න එපා. ශාපයක් ඒ කියලා. ඒ මර්වින් සිල්වා රාජපක්ෂලාගේ බලය අරගෙන නෙමෙයි මේ කාලේ හිටියේ. කොහොමද බලය ගත්තේ මම? මම රාජපක්ෂවරුන්ගේ බලය ගත්තා නම් මටත් දෙන්න එපා බැසිල් රාජපක්ෂලගේ හොඳ අමාත්‍යංශ. බලය මොකද්ද? මට ඉස්කෝලේ ඉඳින් බිලියත් 1970 මගේ බලයෙන් මේගොල්ල දිව්වේ. ඒක තමයි එච්චර ඔබතුමා බිලියත් ඒ ගිහිල්ලා අහන්න. කැලණිය පාරවල් හැදුවේ ඒගොල්ලගේ බලයෙන්ද? කැලණිය පාරවල් පළකල ඒගොල්ලගේ බලයෙන්ද? මට සහජයෙන් උප්පත්තියෙන් ආපු යම්පිසි දක්ෂකමක් තියෙනවා. මහජනතාවට වැඩ කිරීමේ ඕනකමක් තියෙනවා. මහජනයටම වැඩ කරන්න ආසයි. මම යාළු ආශ්‍රය කරාම යාළු වෙනුවෙන් කැප වෙනවා. මම නායකයාට කැමතියි. මම නායකය වෙනුවෙන් හැමදේම කරනවා. ක්ෂත් ජාතික පක්ෂ ඉන්න කාලෙත් එහෙමයි. සිරිමාව බණ්ඩාරනායක මැතිනිය ළඟ ඉන්න කාලෙත් ඔබතුමාලා අහන්න 1977 මැතිවරණය පැරදිච්ච වෙලාවේ හොරගොල් ඉතුරුනේ මේ මර්වින් සිල්වා. පැරදිලා උදේ පාන්දර අලවල කියන ප්‍රදේශයේ ගෝරියක් කිව්වම හිටපු ජනාධිපතිතුමගේ ඩක්ෂන් කාරකේ යන්න හිටියේ මේ මර්වින් සිල්වා. ඩී මාත්‍ය කෙනෙක් එළෙව්වේ. අපි යනකොට චිත්‍රයි තාප්පේ කඩලා පොඩ්රාලාමගේ ගේ ඉස්සරහා. මට මොහොතක් දෙන්න. ඔබතුමා බොහොම මිතුරු වෙසින් ඔබතුමා හිටපු අය ඔබතුමාට සතුරු වෙනවා කියලා තව උදාහරණයක් මම පෙන්වන්න දෙන්න. පෙන්වන්න. චන්ද්‍රිකා මැතිනිය ගැන ඔබතුමා කතා කරනවා. එතුමියට උදව් කරත් ඔබතුමා කියනවා. චන්ද්‍රිකා මැතිනිය අන්න කිලා. ඒකද මොහොතක් ඉන්න. චන්ද්‍රිකා මැතිනියත් එක්තරා අවස්ථාවක මෙන්න මෙහෙම කියනවා. අපි සූදානම් වෙනවා චන්ද්‍රිකා මැතිනිය මර්වින් සිල්වා මහතා ගැන මොනවද කිව්වේ කියලා බලන්න. අපි බලමු. එතනින් එහාට ඒ ගැන කතා කරන්න සූදානම්. අපි චන්ද්‍රිකා මැතිනිය මර්වින් සිල්වා ගැන මෙන්න මහතා ගැන මෙහෙමයි කිව්වේ. දේශපාලකයයි මිත්‍රවරුනි ඒ දේශපාලකයා තුළ සිටින මිනිසයි වෙනස් වෙන් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ. කවුරු හරි තමාට විරුද්ධ වෙච්ච පළියට ගස් පැඳලා ගහලා අඬු පඬු කඩන මිනිස්සුන්ට තමාගේ පළාතේ ජනතාව නියෝජනය කරන්නත් බෑ. විජේ හිරේයනකොට මගේ බැංකු ගිණුමේ රුපියල් 36ක් ඕඩි. විජේගේ බැංකු ගිණුමේ රුපියල් 40 ගානක් ඕඩි. මර්වින් සිල්වාගේ නෝනායි අර මාලක කියන ගොන් පුතයි දුවයි ගෙදර වැඩ කරන ගෑනු කෙනයි හතර දෙනාම අපේ ගෙදර ඇවිල්ලා වැටෙනවා. මාස 3ක් ඒගොල්ලන්ටත් කන්න බොන්න දුන්නා. මේකට මර්වින් සිල්වා උත්තර දුන්නා. ඔන්න අපි ගාව ඒ උත්තරෙත් තියෙනවා. දැන් ආයි උත්තරයක් දෙන්න. මං අද කතා කරන්නේ ඒකයි. මම උත්තර දෙන්න ඕන. රාජපක්ෂවරුන් ගැන
එකට හිටිය ඔවුන්ව කොළඹට ගෙනාවේ ඔවුන්ට උදව් කරේ ඔබ කියලා සඳහන් කරා චන්ද්‍රිකා මැතිණිය මම ගෙනාවේ නෑ ඒගොල්ලා මා සමග තමයි ආවේ කියලා කිව්වා හොඳයි චන්ද්‍රිකා මැතිණිය ගැන කතා කරා ඔවුන්ට උදව් කරපු කාරණා කිව්වා මේ හැමෝම අන්තිමට ওই විදිහට ද්‍රෝහි වෙන්නේ ද්‍රෝහි වෙන්නේ පළවෙනි කාරණේ මම කුඹ ලග්නකාරයා දිවංගත අගමැතිතුමත් කුඹ ලග්නකාරයා පිරුණු කිරි කලේ වතුර තියෙනකම් බීලා බීලා එක මොහොතක් වතුර නැත්තම් කලෙට පයින් ගහලා යනවා බලන නක්ෂාස්ත්‍රය චන්ද්‍රිකා මැතිණිය මර්වින් සිල්ලට විතරක් කොහොම කිව්වනම් මම දෑත් ඔළුවේ අත් දෙක බදාගෙන අඬන්න ඕනේ එතුමිය මේ වගේ නොකියලා තියෙන කාටද කියන්නකෝ කරුණාකරලා කියන්න ඔබතුමා මෙතුමිය මෙතුමියගේ භාෂා විලාශයෙන් කතා නොකර කාට කියන්නද ඉතින් එතුමිය අපිත් එක්ක වෛර බඳ ගන්න එපා මැතිණිය මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩු කාලේ ඔබතුමිය ළඟට අපිට එන්න බෑ මට විතර නෙමෙයි කාටවත් එන්න බෑ යෑම තහනම් කතා කිරීම තහනම් ඉතින් මෙතුමිය බණ්ඩාරනායක පවුලේ කෙනෙක් හැටියට එතුමියගේ පුතාට මම කිව්වනම් ওই භාෂාවෙන් එතුමියට හොඳද? ඔබතුමා දැන් කතා කරන විදියෙන් පේන්නේ තාම හිටපු ජනාධිපතිනියව ෂේප් කරගන්න බැරි වෙලා වගේ. නෑ නෑ නෑ. මම කවුරුවත් ඔයාලට එකක් කියන්නම්. සිල්ල මාත්‍යා. නොමිනේෂන් ඕනේ කියලා කාගවල් ළඟට බුලත් අරන් ගියේ නෑ. එහෙම කියන්න ඕගොල්ලෝ තමයි ඉස්සෙල්ලම මේක දාන්නේ. ෆිලික්ස් පෙරමැතුම මට කතා කරා වරෙන් මචං යන්න නොමිනේෂන් එක කියලා ගන්න. බං කිව්වා මම එකම එක පාරක් ඩොක්ටර් ජයලජ්ජාවතුන් මැතිතුමා මාව හම්බෙන්න ඇවිල්ලා කිව්වා වරෙන් මර්වින් විදේ තුංග ජනාධිපතිතුමා හම්බෙන්න එක්සත් ජාතික පක්ෂයට. මං කොහොමං එන්නම්? හැබැයි මට ඡන්දය ඉල්ලන්න ඕනේ කියලා. ජයපතිතුමා හම්බුණා. අමලගේ ළමයා අපට හොඳට උදව් කරන්න වැඩ කරන්න මං කුවා දීර්ඝ කාලයක් නෑ වැඩ කරන්න මම වැඩ කරලා ආපු කෙනෙක් මට දෙන්න ඡන්දය ඉල්ලන්න කොහෙද යන්න කැමති මගම යන්න තිස්සමාරාමට බෙලියත් ඉඳලා තිස්සමාරාමට හැතැම් 50ක් තියෙනවා අපේ ජනප්‍රියත්වයේ මම මේ කියන්නේ හැතැම්ම 50ක් මම ඡන්දය ඉල්ලන්න ගියේ නොමිනේෂන් එක දවසේ උදේ 4:00 කාලට තිස්සමාරාමට නමුත් අපේ දෙමාපියන්ට අපට ආදරය කරන මිනිස්සු ඉන්න මුළු හම්බන්තොට දිස්ත්‍රික්කේ මං ඡන්ද දෙකක් දිනුවා ඒ විතරක් නෙමෙයි රාජපක්ෂවරු සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණියට විරුද්ධව කොබ්බකඩුව මැතිතුමාගේ මැතිවරණයේ ඉඳෙද්දි සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණියට හම්බන්තොට දිස්ත්‍රික්කර පිටක් කරන්න කෙනෙක් හිටියේ නැහැ රාජපක්ෂල විරුද්ධ නිසා දැන් ටෙලිෆෝන් කරලා නිරුපමා රාජපක්ෂ මැතිණියගේ මමයි නිරුපමායි තමයි ගිහලා බෙලියත් ඉස්සෙල්ම රැස්වීමති මැතිණිය ගෙනල්ලා පළවෙනි රැස්වීම රාජපක්ෂලා නැතුව මම තිබුණේ බෙලියත් තියල එහෙම් එක ගියා කතරගමට ඒ විතරක් නෙවෙයි ලක්ෂ්මන් රාජපක්ෂ මැතිතුමා ජෝර්ජ් රාජපක්ෂ මැතිතුමාලා මහජන ක්ෂත්‍රමුණෙන් ඉල්ලන කාලේ ඩීඒ රාජපක්ෂ මහත්මයාත් ඉල්ලුවේ මහජන ක්ෂත්‍රපති සුමිතිපාල කියන මහත්තයෙක් තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේක්ෂකයා. අපේ තාත්තා බොහොම ගෞරව කරන ඩීඒ රාජපක්ෂ මහත්මයාට. ඒ පින්තූර තමයි අපේ ගෙවල් වල තියෙන්නේ. තාත්තා මොකද කිව්වේ? ඔබතුමාට කාලබීල යන්න පුළුවන් මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දාලා යන්නේ නැහැ. මම වැඩ කරන්නේ මෙන්න මේ පරදීන මිනිස්සයාට. ඒගොල්ල පක්ෂය දාලා ගිහිල්ලා තියෙනවා මම නැවත මගේ ප්‍රශ්නෙට යනවා මම ඔබතුමාගෙන් ඇහුවා හිටපු ජනාධිපතිනිය තාම ෂේප් කරගත්තේ නැද්ද කියලා ඔබතුමා ටිකක් කේන්ති ගියා හැබැයි ඉතිහාසය බලන්න හිටපු ජනාධිපතිනියත් එක්ක විරසක වෙලා නැවත යාළු කරගන්න ඕනු නම් පූජා භූමියක බිම දිගේ වට ගණනාවක් ගියා නේද කොහෙද කතරගම් පැත්තේ යාලු කරගන්න නෙවෙයි ඔන්න රංගන සිල්ලට වැරදිච්ච තැන. එහෙනම් ඒ මොකටද ගියේ? මම කතරගම දෙවියන්ට විශ්ව දේවාලයක් හැදූ කෙනෙක් මම. කැලණියේ. මෙතුමා දන්නවා. කතරගමට ගිහිල්ලා ආන මර්වින් සිල්ලගේ පූජා විදි කොහොමද කියලා.
මම කතරගම ගිහිල්ලා ඒකට කියන්නේ භක්ති පූජාව කියලා. මං රට වෙනුවෙන් පූජා කරනවා. රාජ්‍ය නායකයන් වෙනුවෙන් පූජා කරනවා. මලික් සමරවික්‍රම ඇමතිතුමාගෙන් අහන්න එතුමාට ඉස්සෙල්ලම කතරගම ගියේ කවුරු එක්කද කියලා. දැන් ටෙලිෆෝන් කළා. අහන්න. කැබලිත්තේ ජෝබවික්‍රමගෙන් පස්සේ ත්‍රස්තවාදය ඉහවහා ගිහිලා තියෙන වෙලාවේ කොටි තර්ජන මැද කැබලිත්ත මහ කැලෑවෙත් ගියේ මේ මර්වින් සිල්වා කතරගම දෙවියන්ට පූජාවල් තියන්න. කැලී බයිස්කල් එකෙන් ගියේ. හිටපු ජනාධිපතිනිය නැවත මිත්‍ර කරගන්නට කිසිම දෙයක් කරේ නෑ වෙන දෙයක්. නෑ ඉතින් මට එතුමිය ඔබතුමාට මට කියන අමතුනා කියන්න ඕන මේක. මම එක්සත් ජාතික පක්ෂෙන් දිනුවේ. මම රනිල් වික්‍රමසිංහ ගරු අගමැතිතුමා මට බොහොම හිතවත් බොහොම ආදරෙයි. ආදරෙ වෙන්න හේතු කීපයක් තිබුණා. හැම පෙළපාලියකම හැම වැඩකටම මම තමයි ඉස්සරහින් යන්නේ. එකවරක් ගම්පොළ තිබුණ ලොකු රැස්වීමක් එක්සත් ජාතික පක්ෂේ. මේක කේලිය රඹුක් කැල මැති බල අහගෙන ඉන්නෝ නම් කියයි. මමත් මගේ කණ්ඩායමත් එක ගියා. යනකොට එතනින් එහාට යන්න බෑ. දැන් කට්ටි එනවා. UNP කට්ටි එනවා දැන්. මොකද ඇයි? යන්න දෙන්නේ නැහැ ගහනවා. රැස්වීම නැහැ මචං කිව්වා. කවුද ගන්නෙ? ශ්‍රී ලංකාකාරයෝ. යකෝ මනුදන ශ්‍රී ලංකාකාරයෙක් ඉන්නවා මේක. මම ගියා මගේ කණ්ඩායමත් එක්ක. යනකොට පැන්නා. ටග්ගාල් මන්දුර ඇරිය බැස්සා. මොකද ඇයි? ආ මේ මොවිසල මාත්‍යනේ. මොකයි මොකෝ රැස්වීම තියන්න දෙන්නේ නැහැ. මං කිව්වා මේ ඕවා ඉස්සර කරේ අපි. ඇයි රැස්වීම තියන්න බැරි එක්සත් ජාතික පක්ෂයට? මං කෑ ගැහුවා. කෑ ගැහුව භාෂාව කියන්න බෑ. බෙලියත්තේ භාෂාවෙන් කෑ ගැහුවා. මමත් නිකන් ගියේ නෑ. මමත් ඇදලා ගත්ත එකක්. මොකද මොකෝ කියන්නේ? මොකක්ද ඇදලා ගත්තේ? චේතනාව. නෑ. චේතනාව ඇදලා ගන්න කොහොමද? ඒ ඔබ කිව්වේ චේතනාව පෙරදරි කරගෙන තමයි ඔබ වෙන්නේ. ඇත්තනේ. චේතනාවම කියලා ඇස්සීම තියන්න. ඒක තමයි. එක්සත් ජාතික පක්ෂේ ඇස්සීම තියන්න ඕන මම. හරි. ඒ පාර මම කෑ ගැව්වා. මං කිව්වා මේ අපි දකුණේ මිනිස්සු. මම සිල්වා අපේ රිවර්ස් ගියර් එක නෑ කිව්වා. අර මුළු නගරම මිනිස්සුවා වැඩ පිරිසක්. සර් අපි දකුණේ. සර්ට් එන්න පුළුවන්. එන්න සර්. මෙතන දේශපාලන ભેදයක් නැහැ. එන්න සර්. දෙයියෝ දින්න වර ප්‍රසාදයක්. ඒ රැස්වීම තිව්වා මම. රනිල් වික්‍රමසිංහ අගමැතිතුමත් ආවා රැස්වීමට. මාබිලි රීච් එකට ගිහිල්ලා ওই රවිලා මාත්‍යේ ගියමයි කණ්ඩායම. ගිහිල්ලා අපර ටී පාටියක් දීලා. එතුමා කතා කරලා කිව්වා ආපු සංවිධායකින්ට. මොයින් මේගොල්ලන්ට කියන දේශපාලන කරන්න හැටි කියලා. ඉතිහාස කතා. ඉන්න තැන මම නායකයත් එක්ක ඉන්නේ. හැබැයි තාමත් මට මගේ සේවය අගය කරනවා රනිල් වික්‍රමසිංහ. ඉන්නකොට එහෙමයි. චන්ද්‍රිකා මැතිණියත් හොරගොල්ල සමාධිය කඩන්න එනවයි කියලා තියෙද්දි සමාධිය බේරගන්න මම කේම්බ්‍රිජ් කාර්යක මගේ කොළඹට ඇවිල්ලා එක්තරා දේශපාලනඥයෙකුගේ මුදල් දීලා බෝම්බ පෙට්ටියක් අරගෙන කාරකෙන් මං හොරගොල්ලට ගිහිල්ලා එදා තමයි චන්ද්‍රිකා මැතිණිය පල්ලිවතාවට බෝම්බ දැක්කේ. ඒ මාස කීපය තුලම ඒ උදවේ යන්නේ ඒ උදවේ වාහනේ ඩ්‍රයිව් කරන්නේ මම. කැලණි පන්සලට මැතිණිය ඉස්සෙල්ලම ගෙනිච්ච පරාජයෙන් පස්සේ ජේපීආයි පියදාස මැතිතුමාගේ වාහනෙන් මේ මර්වින් සිල්වා. හැබැයි මේ පාර මර්වින් සිල්වා කැලණියට චන්ද්‍රිකා මැතිණිය ආවහම අර රංගන කලින් කියපු වචනෙත් පාවිච්චි කරනවා පොඩ්ඩක් ෂේප් කරගන්න කිව්වා විෂ්ණු දේවාලයට එන්න කියලා. නෑ මම මොකද කිව්වේ? නෑ මේ එහෙමයි කිව්වේ. ඉන්න මම එකක් කියන්න. මට ආර්දනාවක් කරා එන්න කියලා කැලණි පන්සලට. ඉතින් චන්ද්‍රිකා මැතිණි මොනවා කිව්වත් මගේ හිතේ වෛරයක් ඇති වෙන්න හේතුවක් නෑ. මට බොහොම සලකලා ඇමතිකම් දීලා වැඩ කරපු කෙනෙක් උදව් කරපු කෙනෙක් එතුමිය කිව්වා මම හිරේ ඉතින් මම හිරේ ගියේ කාණිසාද මගේ අම්මගේ තාත්තගේ බූදලේ බෙදා ගන්න බැරුවද ඉඩන් නඩුවක්ද මට නැක්සලයිට් විජේ කුමාර තුංගයන් සමග දකුණු පළාතෙන් ගත්තේ මං විතරයි
මංගල මංචුදාගෙන ගියේ නැහැ. බ්‍රීෆ් කේස් එකක් තරණ මංගිලා සියරිකට බාර වුණා. රොණී ගුණසිංහට. එතුමා දැන් නැහැ. එයා කිව්වා මෙතෙන්ට තනියම ආවේ තමුෂ විතරයි. යහතින් යන්නේ තමුෂ විතරයි කිව්වා. රාජ්‍ය විරෝධී කුමන්ත්‍රණ චෝදනාවක් උත්තරාන්දෑමට එල්ල වුණා. එතන මගේ ළමයි පොඩි. මගේ දුවට සාංකාව ඇදුණා. මම මැගසින් ඉරගෙදර දැම්ම ෆීලික්ස් පෙරරායි මායි දෙන්නම. විජය ආවුනේ අපි තුන්දෙනා. අපිට එතකොට අපිට ඉන්න තැනක් තිබුණ නැහැ. ධර්මසිරි කියලා මගේ යාළුවෙක් ඉන්නවා මිලසුමුදු පාලන ඕනගේ මල්ලි කෙනෙක්. පරතාවකාලිකව චන්ද්‍රිකා මැදන ඉව ඉන්න කියලා. ඉතින් ඒක මේ යමක් උදව්වක් කළා කියනවායි කියන්නේ නජච්ඡා වසලෝ හෝති නේ නජච්ඡා හෝති බ්‍රහ්මං හරි අර මම අපි ඒකට සදා කාලික අපි ඒකට ස්තුතිය බුදු කරනවා කියන්නේ ප්‍රශ්නෙට උත්තරේ දුන්නේ කැලණියට මේ පාර චන්ද්‍රිකා මැදින යාමට පස්සේ වෙච්ච මමට ආර්දනාවක් තිබුණේ නැහැ කියලා මම සංවිධායකයා ඇමතිවරයා හැටියට ඉන්න වෙලාවේ ඉතින් එහෙම ඉන්නේ කොහොම යන්න ඕනේ මොකද මගේ තියෙන වෛරය මහින්ද රාජපක්ෂ මහත්මයා කාලේ යන්න බැරුනේ මං විතරක් නෙවෙයි එකක් ගියේ නැව ඉන්න කට්ටිය දැන් ඔය ගිහිල්ලා මේ කුඩු කුඩු ගෑවට කවුද ගියේ කිසි කෙනෙක් ගියේ නැහැ ඔබ විෂ්ණු දේවල්ට එතුමිට ආරාධනා කරේ නැද්ද මම ගියා ගිහිල්ලා හිටියා මං ගෝ මැතිණිය මගේ විෂ්ණු දේවාලෙට ගුරුලා කියන කුරුල්ලා එනවා ඔබ තුමියත් කැමති නම් වෙලාවක එන්න කිව්වා එතමෙම ඉතින් මගේ යුතුයකමක් නේ එතමෙම මුකුත්ම කිව්වේ නැද්ද කිව්වා කිව්වා දෙයෝ ඉන්නක පුදුමයේ කිව්වෝ ඔයා ඉන්න තැන හොඳයි ඉතින් එහෙම නිකිව්වනම් ඒ චන්ද්‍රිකා මැතිණිය නෙවෙයි නේ එහෙම ආරාධනා නොකළා නම් ඒ මර්වින් සිල්වත් නෙවෙයිද ඔයි මම හිටපු ජනාධිපතිතුමිය මගේ වෛරයක් නැහනේ පොදු වෛර වෙන්න මට හොරගොල්ලෙන් මට අනුමන්රාගේ මැතිතුමා තමයි මගේ අතිශ්‍රේෂ්ඨ නායකයා එතුමාගේ ලාස්ට් වීල් එකෙත් මගේ නම තියෙනවා කළ ගුණ දන්න මිනිස්සයා බණ්ඩාරනායක වරුන්ට මම කරපු සේවය ඒ උදවිය නැවත මතක් කරලා මෙනෙහි කරනවා නම් ඒ උදවිය කවදා හරි දවසක දුක් වෙන්න පුළුවන් මහින්ද රාජපක්ෂ මහතා ඉතාම අපිට විරාමයකට යන්න අවශ්‍ය අපි විරාමයෙන් පසුව ඒ සාකච්ඡාව කරමු බණ්ඩාරනායක වරුන්ටත් රාජපක්ෂ වරුන්ටත් සේවය කළ මර්වින් සිල්වා සමග සලකුණේ අපි විරාමයෙන් පසුව හමු වෙමු සලකුණ සීමාවෙන් එහා දේශපාලනය සලකුණ සීමාවෙන් එහා දේශපාලනය ඔබ ඇලිත් සලකුණ සමගින් www.herotv.lk/salakuna අපේ වෙබ් අඩවිය ඔස්සේ ඔබට සලකුණ සමගින් එකතු වන්නට පුළුවන් එයත් මතක් කරගන්නවා අපි නැවතත් සාකච්ඡාවට පැමිණෙන අද සලකුණේ දේශපාලන සලකුණ තබන්නේ මර්වින් සිල්වා මහතා එතුමා කැමති නැහැ හිටපු ඇමති කියනවට මන්ත්‍රී හිටපු මන්ත්‍රී කියනවට ඒ නිසා අපි මේ විශ්වවිද්‍යාල මහතා කියලා කතා කරනවා කවුරුත් දන්න නිසා රංගනවස්ථාව. ඔව් මම ඔබතුමාගේ නහන් හදු ප්‍රශ්නය අර ඔබතුමා වරින් වර කියනවා හිටපු ජනාධිපතිනී චන්ද්‍රිකා කුමාරතුංග මැතිනේට බණ්ඩාරනායකවරුන්ට තියෙන කෙලෙහි ගුණ සැලකීම පිළිබඳව 2006 න් පස්සේ මහින්ද රාජපක්ෂ මහතාට ගොඩක් ලඟ වෙලා ඉන්නකොට බණ්ඩාරනායකවරුන්ට තිබුණු ওই කෙලෙහි ගුණ සැලකීම කොහෙද තිබුණේ ඔබතුමාගේ නැති වෙලා තිබුණා හැමදාම තිබුණා මම බණ්ඩාරනායකවරු අඳුනගත්තේ මහින්ද රාජපක්ෂ මහත්මයා මාර්ගයෙන් අනුබණ්ඩාරනායක මහත්මයා ඉස්සරහම ගත්තේ. දිගට මේ සම්බන්ධකම තිබුණා. ඉතින් රජයක් තුල ඉන්නකොට ඒ රටේ රාජ්‍ය නායකයෙක් අකමැති නම් යම් තැනකට යනවට අපි ඒකට කොහොමද මුහුණ දෙන්නේ? ඊළඟ මොනවා හරි කිව්වක ලහුනොත් ඊළඟට මොකද වෙන්නේ? මොකද වෙන්නේ කියන්නේ? රංග නේම කරන්න බෑ. අපිට තහංචියක් තිබුණා. මට විතරක් නෙමෙයි හැමෝටම තිබුණ එක හැමෝම කියන කතාවක් ඒක බුද්ධියෙන් සලකලා බලන්න ඕන බුද්ධිය තියෙනවා නම් අපිත් එක්ක වෛර වෙන්න ඕනේ නැහැ නමුත් කෙනෙක් චන්ද්‍රිකා මැතිණියත් එක්ක ගනුදෙනු කරපු කිසිම කෙනෙක් හිටියේ නැද්ද මම දැනුවත් නැනම් හිටියේ නැහැ ප්‍රධාන පිළේ කවුවක් මට හැංගිලා යන්න නම් බෑ මගේ ඩබල් ගේම් නැහැ හැංගි බැංගි නැහැ දැන් මට තව එකක් දැන් මේ මතක් වුණේ මම දායක නුණයි කියන්නේ කොහොමද කැලණිය ආසනේ මයික වයින් ස්ටෝස් එකක්වත් ක්ලබ් එකක්වත් මම දීලා අරලා නැහැ. උදේ බලන්න පරණ පත්‍ර දගෙන ඔයගොල්ලෝ නිවුස් වලට යන්නේ. මම දන්නේ නැතුව එක්තරා ඇමතිවරයෙක් බාරකක් කරියා කැලණි ආසනේ. ඔබතුමා එතෙන්ට ගියා ඊට පස්සේ. ගියා විතරක් නෙවෙයි මං කොහොමද වාහන බැරලොත් මං ආණ්ඩුවෙන් ඉල්ලාස් වෙනවා. ඇමති කනුත් එපා කියලා.
හැබැයි මර්වින් සිල්වා කැලණියට ආවට පස්සේ කැලණිය කප්පම් ගන්න පටන් ගත්තා කියලා කතාවක් තියෙනවා. ඒ සේරම බැසිල් රාජපක්ෂගේ වැඩනේ. එයාගේ වැඩ. ඉතින් කප්පම් ගත්තනම් කාගෙන්ද ගත්තේ? කොතනින්ද ගත්තේ? කවදද ගත්තේ? මොකද තියෙන්නේ? බැසිල් රාජපක්ෂගේ වැඩ කියලා කිව්ව එක තේරුන්නේ. බැසිල් රාජපක්ෂ තමයි ඉතිහාසයේ ආනන්ද කුලරත්න මැතිතුමා ඡන්දපෙස්සමෙන් පරද්දන්න හිතාමතාම රැස්වීම කතා කළා. ඒ කතාව නිසා තමයි එතුමාට සීට් එක අහිමි වුණේ. ඒ වගේ ඉතිහාසයක් තියෙන කෙනෙක්. දැන් මම අහන්න කැමතිද විධායක ජනාධිපතිවරයා කියන්නේ ඉතා විශාල බලසම්පන්න චරිතයක් කියලානේ කියන්නේ. ඊටත් උඩින් මේ අදිසි හස්ත ඉන්නව නේද? ඒ උගත්තු ඉතින්. ඒ කොහොමද එහෙම වෙන්නේ ලංකාවගේ රටක පවුලේ උදවියද දැන් මේ විධායක ජනාධිපතිවරු පාර්ලිමේ කරන්නේ? විමල් ජනාධිපතිතුමා බොහොම සැහැල්ලුවෙන් ඉන්න කැමති කෙනෙක් මහින්ද රාජපක්ෂ චරිතය. මන් දන්නේ කොල්ල කාලේ ඉඳලානේ අපි. ඒ කාලේ ඉඳලා මම දන්නේ. එතකොට ඒගොල්ලගේ මතයක් තිබුණා මෙතන ඔලුකාරය තමයි බැසිල් රාජපක්ෂ. මවාගත්ත මතයක්. මෙතන වීරත්වය තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂට තමයි කියන්නේ. ඉතින් යුද්ධ නිසා වීරත්වය තවත් වැඩි වුණා. ගෝඨාභය රාජපක්ෂගෙන් අහන්න එතුමාගෙන් අනුමන්රායක මැතිතුමා ලෙඩ ඇඳේ ඉඳෙද්දි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ගියා බලන්න. එතුමා මට කිව්වා හොඳින් ඉන්න කාලේ මර්වින් කවුරුවක් ගැන කතා කරේ නැහැ අනුර කතා කරේ ඔයා ගැන. මොකද සර් කතා කරේ? බණ්ඩාරනායකට රාජපක්ෂලට ඉන්න කවදාද දවසක මර්වින් සිල්ලා විතරේ කිව්වා. ඔබතුමා කිව්වා හොඳින් ඉන්න කාලේ කියලා. ඔය පස්සේ මාත් එක විරිසකුණානේ. ඒගොල්ල ගහන බලු ගේම් වලට මම ලෑස්තියි. නමුත් ඔබතුමා දැන් සඳහන් කරේ ඒ ගොඩක් දේවල් වලට සම්බන්ධ වෙන්න සිද්ධ වුණා කියලා. ඒගොල්ලගේ බෙලියත් ඉන්න කාලේ ඉඳලා ඒගොල්ල වෙනුවෙන් සේවය කරා. වැඩ කරා. ඒගොල්ල අවශ්‍යතාවන් වලට උදව් කරා. සමහර දේවල් බලදරියා විසින් කපනලද කියලා කියන්න වෙනවා. අර ඔබේ උපමාවෙන්ම ගන්නවා නම් අර බල්ලට ඇඳම බුරණ්ඩ වෙනවා කියලා කිව්වනේ. නේද? සමහර වෙලාවට හපන්නත් උනාද? අපි අසතුටෙන් කරන දේවල් තියෙනවා. දැන් රූපවාහිනියට ගියේ මම සතුටු නේද? සන්තෝෂෙද ගියේ මම? නෑනේ. හිතෙන් නැද්ද මේ කියන එක කරන්න මර්වින් සිල්වා කවුද කියලා Taman තමන්ගෙම ප්‍රශ්න කරගෙන නැද්ද? ඒක තමයි රංගන සිල්වා මහත්මයා ඒක මට මම හිතන්නේ අකුසලයක්. මම ඉන්න පැත්තේ කාගෙන යන මිනිහේ අධික විශ්වාසය අධික ආදරය. යහපාලන ආණ්ඩුව පාවිච්චි කරන්න ගත්තොත් පාවිච්චි කරන්න ලෑස්ති. නෑ යහපාලන ආණ්ඩුවෙන් එහෙම දෙයක් එහෙම අවඩක් කවුරුවන්ගෙන් ගන්න එකක් නැහැ. නෑ මම හිතන්නේ. නෑ ඉතින් අපි දැන් මෙහෙමනේ ගංගොල මිනිස්සුන්ට තියෙනවා අනිත් අයට වැඩිය යම්පිසි ගතියක්. ගොඩේ මිනිස්සුන්ගේ හැටි. ඉතින් අපට තිබුණා ඉන්න තැන හිටගෙන කෙනින් ඉන්න ඕන කියලා. එයා දෙන එයා ගිල්ලීම ඉටු කළ යුතුයි. එයාගේ නියෝගය පිළිපැදිය යුතුයි. එයා ආරක්ෂා කරගත යුතුයි කියන මතයක් තිබුණා. හොඳයි. මර්වින් සිල්වා ගෙනාපු ප්‍රසන්න රණවීර අද පාර්ලිමේන්තුවේ. සන්තෝෂයි. මර්වින් සිල්වා ගෙදර. ඉතින් මට නොමිනේෂන් දුන්නේ නෑනේ. එතෙන්ට තමයි මට එන්න ඕනේ. මට නොමිනේෂන් දුන්නා. ඒගොල්ලන්ට තිබුණේ. මොකද උනේ? කවුද දුන්නේ නැත්තේ? රාජපක්ෂලට වේවා කාට හරි මට නොදුන්න කෙනෙකුට නොමිනේෂන් නොදුන්න කෙනෙකුට තිබුණේ. ඔහුතුමා දන්නවා කවුද දුන්නේ. නොමිනේෂන් දීලා මම පරද්දන්න. ඇයි ඇයි රාජපක්ෂ වරු හෝ වේවා කියලා එතන විශේෂණයක් යොදන්නේ? කවුද නොදුන්නේ? නෑ මට මුලදී අපි ඇත්ත කතා කරමුකෝ. චන්ද්‍රිකා මැතිනිය මට විරුද්ධ බව දැන් මේ කතාවෙම තේරුණානේ. ඔබතුමාට නේ මුළු පවුලටම විරුද්ධයි වගේ. ඔව් ඉතින් එහෙම තමයි. එතුමී ඉතින් කාටත් විරුද්ධ වෙන එක ගැන මම ඒ තරම් කතා කරන්න යන්නේ නැහැ. මට ඕනත් නැහැ කතා කරන්න. හරි? මට කතා කරන්න ඕනත් නැහැ. ඕනත් නැද්ද? ඔකෝ මම සමාවෙන්න ඕනත් නැද්ද දැන් කතා කරන්න බයද? මේ ගැන කතා කරන්න මට ඕනේ නැහැ. මොකද මං හොරගොල්ලෙන් පොල් ගෙනල්ලා පොල් සම්මල්ලා දෙන කෙනෙක් නෙවෙයිනේ. මට ඒක ඕනේ නැහැ. නමුත් මම එකක් කියන්න. ඊට පස්සේ මේක ප්‍රධාන මම දන්නවා බැසිල් රාජපක්ෂ සුසිල් ප්‍රේමජයන්ගේ ගෙදරට ඔළුව දානකොට මට කෙලියා. සුසිල් ප්‍රේමජයන් මුත්‍ර ටිකක්වත් අනුන්ට දෙන්නේ නැති මිනිහෙක්.
එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම්වරයා තමයි මේ ගේම ගැහුවේ කියලා ඔබතුමා කියන්නේ. බැසිල් රාජපක්ෂ තමයි එයා කුලියට අරගෙන හිටියේ. අඩු ගානේ මට දුන්න නම් ඒගොල්ලෝ තියෙන මම පරද්දන්න. අනිත් කට්ටිය පරද්දුවා කියලා කියනෝනේ. ඒගොල්ලෝ දන්නව මම පරද්දන්න බෑ. මටයි දුමිද සිල්ලටයි දුන්න නම් තව ආසන දෙකක් වැඩි වෙනවා සන්ධානෙට. ඔබතුමා කියන විදිහට දුමිද සිල්ලට දුන්නේ නැත්තේ සුසිල් ප්‍රේමජයන්ත. සමහර වෙලාවට වෙන්නේ නැති. මෙල කවුද තින්? මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ මේක බලෙන් ගත්තනේ ඒගොල්ලෝ රාජපක්ෂවරු. ඔය පත්තරේ කමෝණයක විශ්වාස කරන්නේ නැහැ. මහින්ද මාතේ ගැහුවා කියලා කතාවක් කිය සුසිල්. ඒ මොන එකනෝ විශ්වාස කරන්නේ නැහැ ඉතින්. ඒගොල්ලෝ වක් කියන්න ඕනේ. හැබැයි අද සුසිල් ප්‍රේමජයන්ත කියන්නේ ඇමතිවරේ. ඌ ඉතින්. ලැජ්ජනතිකම වාසල මුදිල් කමටත් වැඩිය ලොකුයි කියන්නේ. ඒක මට කතා කරන්න ඕනේ නැහැ මං. මගේ හොඳ මිත්‍රයෙක් මට උදව් කරන්න තියෙනවා. මම උදව් කරන්න තියෙනවා. ඉතින් කොන්ද පණ නැතිකම මගේ තාමත් කොන්ද තියෙනවා. කොන්ද තියෙන නිසා මම කොන්ද නවන්නේ නැහැ. ඔබතුමා පදනමක් නැතුව චෝදනා කරනවා කියලා මං කිව්වා. කාට? ඒ පුද්ගලයන්ට. පදනමක් නැත්නම් මොකද ඕගොල්ලෝ දන්නෝනේ මම නොමිනේෂන් දුන්නේ නැහැ කියලා. මොකද්ද? නොමිනේෂන් නොදෙන්න මොකද මට හේතුව කියන්නේ? මොකද මං පක්ෂල කර ද්‍රෝහිකම? මොකද මං කළ වරද? ලංකාවේ මං හතරවෙනියට ආපු එකද වරද? මම බැසිල් රාජපක්ෂව කරුඩු තියාගෙන දෙනුව එකද වරද? මොකද්ද මං කර වරද? මං කරුව පින්කම්ද වරද? ওই කාලිකෝවිලේ ප්‍රශ්නේදී මට උගදෙන එක්කව යන්න එපා. සාපයක් වෙයි කියලා. අහන්න සාමිලගෙන් ගිහිල්ලා ඕනේ ලාවක. මම පූජාපත්ය අරන් ගිහලා කිව්වා කාලි මෑණියනේ මම ඔබට ද්‍රෝහි වන්නේ නැත. නමුත් මම යකුන් යක්ෂණියන් ගණන් ගන්නේද නැත. කාලි දෙවගණ වෙනුවෙන් පූජා පවත්වන අතර යක්ෂණියන් යකුන් යක්ෂණියන්ට මේ භූමිය මම ලේ හලන්න දෙන්නේ නැතාදින් පස්සේ. ඊට පස්සේ 500කට යා මම සතුන් බේරගත්තා. නේපාලේ ලක්ෂ ගානක් ලේ වලින් සතුන්ගලේ තෙත් දෙද්දි තමයි දින දෙකක් ඇතුළත මහා භූමි කම්පාවක් වුණේ. මට උදව් කරන්න ඔයගොල්ලෝ සුදේව විමල් රංගන සිල්වා ඔබතුමාලා මම ගෞරවයෙන් ඉල්ලීමක් කරනවා. හරක් මස්කඩ කැලණිය වැව්වේ මේ මර්වින් සිල්වා උදව් කරන්න මේ හිරු ටීවී එකෙන් මට. ධර්මපාලතුමා ගැන ಗುಣ කතල කතා කරලා වැඩක් නැහැ. ධර්මපාලතුමා ගැන දේශන පවත්වලා වැඩක් නැහැ. ධර්මපාලතුමා තමයි කිව්වේ ගෙරිමස් කෑමෙන් වළකින්න කියලා. ඒ සද්දන් මම පටන් ගන්නවා. හරක් මැරීමත් ඉල්ලීමක් කරනවා ජනතාවගෙන් හරක් මස් කන්න එපා කියලා. කිව්වා සිංහලෙනි නැගිටියව්. මම කියන්නේ සිංහලෙනි සියලු ජාතීන් සමග අත්වල් බැඳගෙන නැගිටිමු. සිංහල වේවා දෙමළ වේවා මුස්ලිම් වේවා අපි හැමෝම එක ජාතියක් හැටියට ශ්‍රී ලාංකිකයින් හැටියට දැන් නැගිටින්න ඕන වෙලාව ලැබිලා තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නාම යෝජනා නුලබෙනකොට මර්වින් සිල්වා නැවත එක්සත් ජාතික පක්ෂයට අතවනන්න උත්සාහ කරේ නැද්ද? අනේ නෑ. ආන්නේ දෙමෝඩ කෙනෝගේ. එහෙම ගතියක් නෑ මට. ඉතින් කලින් නමුත් මම එක්සත් ජාතික පක්ෂයට ඒක මට කියන්න ඕගොල්ලෝ අමතක කරා. මම එක්සත් ජාතික පක්ෂේ බොහොම යටින් හිටියා. මහින්ද විජේසේකරට වරින් වර මතක එනවා. හොඳ මිනිස්සෙක්. ස්ටාර් එකක් එතුමා දේශපාලන වශයෙන්. දක්ෂේ එඩිටර් මිනිහ. එතුමා තමයි කිව්වේ චන්ද්‍රිකා මැතිණිය මට මාව එක්කෙන්න කිව්වා කියලා. මම ගුවන්ේ මචන් තරහ වෙන්න එපා මට UNP එක හොඳයි කියලා. අපි දෙන්නගේ හරි යාළුකමක් තිබුණා. මහින්ද රාජපක්ෂ මහත්තුමාගේ 70 මැතිවරණේ උගුරේ ලේනකම් කතා කර එක්කෙනෙක් තමයි මහින්ද විජේසේකර මැතිතුමා. එතුමාට ජන තත්ත්වෙ වැඩ කරා ඒගොල්ලෝ. එතුමා UNP එකට යන්නේ. හැමෝටම එක් කළා තියෙනවා. හැමෝටම කළා. පස්සේ මේක මාස ගානක් ඇදිලා දවසක්ද රාත්‍රි මම රෙස්ටෝරන්ට් එක කනකොට හිටපු SSP කරුණරත්න මගේ මිත්‍රයා එතුමා වාහනෙන් ගැල මාව දාගෙන ගියා ටෙම්පල් ට්‍රීසෙට. ඒ යන්න ඉස්සෙල්ල මම අගමැති රණල් වික්‍රමසිංහ මහත්මයාගේ ගෙදරට ගිහිල්ලා මොකද මම යනවා යන්න එපා මර්වින් වජිර සාක්කි අපරිහාර ඇමෙත්තු කවුරු ගියත් මර්වින් ඉන්න ඕනේ
මම එතුමාගේ හිතනරක් කිරීම තුළ ඇතිවෙච්ච දේ තමයි අද මම මේ විඳින්න කියලා මම විශ්වාස කරනවා. අද ඔබ UNP එකට යන්න ඕන කමක් නැහැ. චන්ද්‍රිකා මැතිණිගේ බලවත් ඉලිම පිට මං ආවා. බල ඇමතිකමකුත් දුන්නා. ඒතර මම හිටියේ ඉන්දියාවේ බාල ප්‍රතිමිත මැතිතුමා මට දුරකටෙන් කතා කරලා කිව්වා වහාම එන දිනුම් දෙන්න කියලා. මට කිව්වා අද නම් එන්න බෑ බාල ඇමතිකම නැති උනත්. ඔබ දන්න ඕනේ මිනිස්සුගේ හැටි. ඔබ වරෙන් බොන දන්න කෙනෙක් නෙවෙයිනේ ඔය. කියලා කිව්වා. මං ආවා. මම තිස්සමාරාම යහතින් ජයග්‍රහණය කළ හිටි මිනිහා. එතුමගේ ආර්දනාවෙන් තමයි මම කොළඹට ආවේ. මම කොළඹින්න ඕනේ කියලා එතුමයි මට කිව්වා. දන ගහලා වැන්ද එතුමියට. ඉතින් මොකක්ද තියෙන වරද කියන්නපයි. බණ්ඩාරනායක වරුන්ට වරදක් කිව්වේ නෑ. නෑ ඉතින් මං ඉතින් බණ්ඩාරනායක වරුන්ට පිදියුත්ත පුදල් ගොඩේ මිනිහාගේ තියෙන කෙලෙහි ගුණ ගති ගුණ ක්‍රියාදාමයන් හැමෝටම නැහනේ. කෙලෙහි ගුණ ඔබතුමාගේ ඉස්මතු වෙලා තියෙන මාර මාර තැන්වලදී. නෑ ඉතින් හැමතැනදීම මම ඇයි නැත්තේ? හැම තැනදීම මම පිදියුත්ත පුදල් තියෙනවා. හැම තැනදීම. අපේ බුලත් අත කිරිබත් කෑල්ල අපේ ඇඟේ සහ හිතේ සහ අතේ තියෙන දේ. හැබැයි මේ පුදනකොට පිදියුත්ත ඉන්නම බලේ එකයි ප්‍රශ්නේ තියෙන්නේ. නෑ බලේ නැති කාලෙත් අපි මේ පුදලා තියෙනවා. අපි රාජපක්ෂවරුන්ට එනකොට අපි පුටුව නැකිලා දෙනවා. ගිරුවාගම් 12000 මාගම්පත්තුවේ මිනිස්සුත් එක්ක. අපි එහෙමයි සැලකුවේ. අපි ඒ අය දේවත්වෙන් සැලකුවේ. අනුමන්රාගේ මැතිතුමා අඳුනගත්ත දවස් ඉඳලා අපි එතුමාලක වාඩි වුණේ නැහැ. පස්සේ එතුමා කිව්වා බලෙන් වාඩියම්ම වෙයි. මෙතන උඹ හිටගෙන ඉන්නේ. මම බණ්ඩාරනායක කෙනෙක්. මගේ තාත්තා තමයි එන්නේ කීර්තිරත්න මැතිතුමාට හොරගොල්ලේ පුටුව දීලා වාඩි කරෙව්වේ. උඹට වාඩි වෙන්න බැරි මොකෝ. උඹ මර්වින් සිල්වානේ වාඩියම්. මාත් එක්ක ආපන්. එකට ඉඳපන්. අපි එහෙමයි වැඩ කරේ. UNP එකට ගියේ නැහැ කියලා කිව්වා. UNP එකට ගියේ නැද්ද? UNP එකෙන් දැන් ගන්න නැද්ද? ඒක අහන්නේ ඒගොල්ලගේ. ඉතින් මම ගියේ නැති බව මම දන්නවා. ඉතින් ගන්න නැති කියලා ඒ කට්ටෙන් අහලා කියන්නකෝ මට මගේ යාළුවනේ. ටෙලිෆෝන් කෝල් එකක් දෙන්නකෝ. අර ප්‍රශ්නේ මං ආපහු අහනවා. දැන් ඔබතුමා කිව්වා රනිල් වික්‍රමසිංහ මහතාගේ වචනයට ගරු නොකිරීම තමයි මේ හැම දෙයකම මුල. ඒ කියන්නේ ආපසු හැරලා බලනකොට කලකිරීමක් තියෙනවා. කවුරු එක්කද? මේ සියලු දේවල් එක්ක වෙච්ච දේවල් ගැන නෑ කලකිරීමක් නෙවෙයි මට තියෙන්නේ. මම ඉපදිලා තියෙන්නේ ජනතාවට සේවය කරන්න, යාළුවෝ රකින්න, බුදුදහම ආරක්ෂා කරන්න. මං ඉපදිලා තියෙන්නේ ඒවට. ඒකයි මං පහුගිය කාලේ කරුපුව දැන් කියාගෙන ගිය ටිකක් ගොඩක් කිව්වේ නෑ. ඒක නිසා මහජනතාවට තවත් මට කැලණිය හදන්න ටිකක් තිබුණා. ගම්පා ඩිස්ත්‍රික්කේ සේවය කරන්න තිබුණා මට. මොකද මම ඉස්සෙල්ලම පාර්ලිමේන්තු පළාත් සභාව පාර්ලිමේන්තු ආවේ හම්බන්තොට දිස්ත්‍රික්කේ මගේ ආදරණීය ජනතාව, තිස්සමහරාමේ මගේ ජනතාව, මුල්ගිරිගල තිස්සමහරාම තංගල්ල බෙලියත් මයිගම් ඒ ජනතාව. ඒ අයට මම තවමත් කෘතගුණ සලකනවා. එතනින් තමයි මම සියනෑ කෝරළෙන් කැලණියෙන් බුදුන් වැඩිය භූමියෙන් මම ආවේ පාර්ලිමේන්තුවට. මට තවත් සේවය කරන්න පුළුවන්කම තියෙනවා. පුළුවන්කම තියෙද්දී ඒ සේවය සඳහා ඉඩනු දුන්න අයට මම වෛර කරන්නේ නැහැ. නමුත් කවදා හරි දවසක ඒ උදවිය විසින්ම ඒ උදවිය කනගාටුවට පත් වෙයි. නාමයෝජනා මට මතකද? නාමයෝජනා නොලැබුණු නිසා ඔබතුමා වක්‍රව එක්සත් ජාතික පක්ෂයට උදව් කරන්නේද පහුගිය මැතිවරණේ? මම වක්‍රවලේම කෙලින් උදව් කරන්නේ. මොකද වක්‍රව කියන්නේ? මම කිව්වේ මේ බාරක වැවෙ නැත්තම් මං අස් වෙනවා කියලා කිව්වා. වක්‍රව මොකද කරන්නේ? ඔබ දකුණේ ජනතාවට මගේ ඩබල් ගේම් නෑ. ඔබ දකුණේ ජනතාවටත් ඉඟියක් දුන්නා. ඒ ඉඟිය දුන්නේ ප්‍රවෘත්ති සාකච්ඡාවකට පෙර. අපි සූදානම් මේ ඉඟිය බලන්න. ඔබතුමා එක ප්ලෑන් කරලා කරාද කියන එක අපි බලමු. දැන් බලන්න කතා කරමු. බලන්න නෑ. පෙන්නන්න මං ආසයි. හොඳයි. අපි සූදානම් මේ බලන්න. හරි. සනකුල. පිටුමා පොට කින්නේ කොමන්ට අත්ත මම උදේ යනෝ මේ මට ඇමති කියන්න එපා ගමේ නම කියපන්. ඔව් ඔබ දන්නවනේ ගමේ මට කියන හැටි. මෙන්න වැන්ද තුනට බස් එකක් තියෙනවා හය මාට තන් ගන්න. උඹට මම ස්තුතිවන්ත වෙනවා සජිත්‍ර වැඩ කිරීම ගැන. ඔව් බොහොම ශ්‍රී ලංකා කාරය කතා කරලා ඉපෙන්න රත්තරන් මිනිස්සු. ඔව් මම සම් රාජපස්සල අහලම්. ඔව් ඕකෝ අපි කොහොම කියනවා. ඒක තමයි. ඔයා මට ටිකට් එක නුදුන නිසා පෞරාණික ශ්‍රී ලංකා කාරය ලොරියෙම තියෙනවා. ඒ අරංවෙල කියන ගමේ මුළු පවුල් සේරම මේ සජිත්ත මම කිව්වේ.
මොනවනත් හැඩට ඉන්න බලන හැමතිස්සෙමනේ. ඉස්කෝල කාලෙත් එහෙමයි. හැමදාම කොණ්ඩේ විශේෂ තැනක් දුන්නා. ඒක රංගනය. මොකද්ද? දනුත් එහෙම. ඈ? ඒ රංගනය මොකද්ද? රංගනයක් නෙවෙයි. මම ඉතින් ප්‍රොෆෙසර් සාකච්ඡා තිබුණා කියලා මං කවුරුවත් ආවොත් එන්න බෑ කියන්නේ නැහැ. මයි ගෙදර නිදන කාමරේටත් එනවා මිනිස්සු. මම ටොයිලට් එකේ ඉන්නකොටත් තට්ටු කරනවා. එහෙනම් යන්නද? මම කොහොමද අපිට පොඩි දෙනවා මගෙන් එකක් කියලා. කියන්නේ තාම හම්බෙන් ඒ ආධාර කරුවෙක් ඇවිල්ලා ඔබට එක කියලා ගියා. නෑ ඒගොල්ලෝ එනවා. නිතරම එනවා. කිරි අට්ටියක් දෙයක් අරන් එනවා. ඒගොල්ලෝ හොඳ පෞරාණික ශ්‍රී ලංකා කාරෝ ජයසේකරලා කිව්වා. මුළු පළාතම මට කරපු දේ තමයි ඒගොල්ලෝ. ගියේ බංකුව සංගීත වැඩ කරපන් කියලා. ඔගේ ඔගේ දෙබස් එක ඔබේ නෙවෙයි කියලා ඔබ කියන්නේ. මොන දෙබස්? ඔහු එතන කතා කරපු දේවල්. මගේ නෙමෙයි. ඔව්. ඔබතුමාට පැහැදිලිු නෑ. රංගනහනේ කතාව දෙබස් සහ තිර රචනය ඔක්කොම ඔබේ නෙවෙයි නේද කියලා. එතන ඒක සිද්ධි මගේ නෙමෙයි කියන්නේ මට තේරුනේ නෑ. නෑ එතන එතන තිර රචනයක් තිර නාටකයක් තිබුණේ නෑ නේ. මම මොකද මේ නාටක දාන්නේ? නාටක දාන්න මම කාටද බය වෙන්නේ? මම කියන එක හැමදාම කෙලින් කියන මිනිහනේ. ඒකනේ මට මිනිස්සු ආදරේ. මම අර කැලණිය ගැන කතා කරද්දී ඔබට මතකද හසිත මඩවල කියලා කෙනෙක්? ඔව්. ඔහුට මොකද උනේ? එයා වෙඩි තියලා මැරුවා කියන්නේ. ඒ ඝාතකයින් ඔබේ හිතවතුන් කැලණිය සියලු ওই මැරිච්ච මිනිස්සුන් මගේ හිතවත. ඒ ඝාතන සැකකරුවන්නේ ඔබේ කිසිදු හිතවත්කමක් තිබුණ නැහැ. ඝාතන සැකකරු සමග ලොකු සම්බන්ධයක් නැහැ. එයාගේ මාමා මගේ ලේකම්. මුළු කැලණිය මෙමුණාට ඔබට එරෙහිව අවිවමෝරා ගත්ත නේද ලොකු උද්ඝෝෂණ රැල්ලක්. හොඳයි නේද ඒක. පළ තියෙන මෙයා ගන්න අපි ස්කෝල් ගිහින් එන කාලේ නිකන් ගස් වලට පොළු ගල් ගහන්නේ නැහැ නේ. පළ තියුණොත් තමයි ගල් ගහන්නේ. නේ ඉතින් මම මිනිමරුන්ට වරදකාරයෙක් නම් දැන් දඬුවම් දීලා ඉවරයිනේ අවුණු මිනිහට. ඔයාලා කරුණාකරලා අහන්න මේ රටට වැඩදායක දෙයක්. සමාජයට ඉගෙන ගන්න දෙයක් ගන්න. චූදිතය අහුවෙලා දඬුවම් දීලා ඇපීල් කරලා තියෙන වෙලාවක්. ඉතින් නෑ මම නඩුවට අදාළ දෙයක් නෙමෙයි. නඩුවල අදාළ ගන්නේ නෑ මම ඇහුවේ ඔබට ඔය තරම් ආදරය කරන කැලණියේ ජනතාව එනම් මේ ඔය කියන විදිහට කොහෙවත් යන මිනිමැරුමක් වෙලාවේ ඇයි ඔබට විරුද්ධව පාර්ට මට සියලු දෙනා ආදරය කරනවා කියලා මං කිව්වේ නෑ මම මිනිස්සු ආදරේ බැසිල් රාජපක්ෂ විසින් මට ආදරය කරන මිනිස්සු පැත්තකට දැම්මා කීප දෙනෙක් ඒ අයට මට විරුද්ධ වුණා කියන්නා කෙසේ කිව්වත් අසන්නා සී බුද්ධියෙන් ඇසිය යුතුයි හොඳයි අපි අසන්නා සී බුද්ධියෙන් අසාවි අර දැකපු රූපරාමුවත් එක්ක මර්වින් සිල්වාගේ හිතේ කොනක එක්සත් ජාතික පක්ෂයට එකතු වීමේ බලාපොරොත්තුවක් තිබෙනවද? දැන් මෙහෙමයි. මම හැමදාම කියන එකක් තමයි මම එක්සත් ජාතික පක්ෂෙන් ආවයින් පස්සේ රැස්වීම මුලත් වර්තමාන ජනාධිපතිව මම තදින් විචනය කරා. මම නෑ කියන්නේ. එක්සත් ජාතික පක්ෂ ඉන්න කාලේ මම චන්ද්‍රිකා මැතිණිය තදින් විචනය කරා. මම නෑ කියන්නේ. මම ඉන්න පැත්තේ කකුල් දෙක කෙලින් හිටගෙන මිනිහේ. මම කතිකයක් හැටියට මගේ කතිකත්වෙන් පක්ෂ ප්‍රයෝජනය ගත්තා මම ඒ ප්‍රයෝජනය දුන්නා නමුත් මට දැන් පේනවා හැමදාම මේ පක්ෂ දේශපාලනයේ උනේ විනාශයක් මිසක් යහපතක් උනා අඩුවේ බණ්ඩාරනායක අගමැතිතුමාගේ ජීවිතය හානි වෙන්නත් ප්‍රධාන හේතුව මේ පක්ෂ දේශපාලනය මේ රටේ දියුණුව අඩාල වීමටත් හේතුව මේ පක්ෂ දේශපාලනය. මේවර තමයි අවුරුදු 17ක් 20ක්ම එක පක්ෂයක් බලයේ හිටියේ. ඒ බලයේ ඉඳලා කන්න බොන්න තිබුණයි කියන්නේ. පාරවල් ලැබුවයි කියන්නේ. ආර්ථිකේ ශක්තිමත් වුණයි කියන්නේ. නිදහස කියන එක මිනිස්සුන්ට නැතිනම් ලිවීමේ කතා කිරීමේ නිදහස මිනිස්සුන්ට නැතිනම් මිනිස්සුන්ට අත් දෙක දිගෑරලා ඇවිදින්න බැරි නම් මිනිස්සු බයෙන් චකිතයෙන් ජීවත් වෙන ඕන මොකද්ද ආර්ථික දියුණුව ඇති වැඩි ඒ ඒ ඒ කියපු කාරණාවලට මර්වින් සිල්වා දායක වෙලා තියෙනව නේද ඒ ආණ්ඩුව ඇතුළේ ඉඳගෙන ඔව් ඉතින් ඒකට මමත් දායක වෙලා තියෙනවා මම ආණ්ඩුවේ හිටියනේ ඔව් නමුත් මම සොච්චං ඇමතිවරයෙක් විතරයි අපිට උඩින් කොච්චර හිටියද? බෙලියත් ඉන්න කාලේ තුමා අපිය කියන දේ ඇව්වා බැසිල්ලා කියන දේ ඇව්වේ නැහැ.
මට නොමිනේෂන් නොලැබෙන්නත් ඕක තමයි හේතුව. ජනවාරි 8 වෙනිදායින් පස්සේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත් බැසිල් රාජපක්ෂ මැතිතුමාටත් විරුද්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගිහිල්ලා පැමිණිල්ලක් කරන්න මට කොන්දක් තිබුණා. ඒක තමයි මට මේගොල්ලෝ එක්කව වෙලා ගැව්වේ. අදත් මං ඒක ඉල්ලාස් කරගන්නේ නැහැ. අදත් මං ඒක කියනවා. හොඳයි. දැන් ඔයගොල්ලෝ පෙන්වන රූප රාම මම කතාව ජනවාරි 8 වෙනිදා පස්සේ නේද? නැතුව. ඔව්. මම ගියේ. හොඳයි. අපි විරාමයක් ගමු. විරාමෙන් පසුව තව සාකච්ඡා කරමු. සලකුණ. සීමාවෙන් එහා දේශපාලනය. සලකුණ. සීමාවෙන් එහා දේශපාලනය. සලකුණ දේශපාලන සංවාදයේ අද දේශපාලන සලකුණ තබන්නේ මර්වින් සිල්වා මහතා. අප සාකච්ඡා කරා බොහෝ කාරණා පිළිබඳව. මහින්ද රාජපක්ෂ කියන චරිතයට ඔබ ගෞරව කරනවා කියලා නිරන්තරයෙන් සඳහන් කළා. ඔව්. හැබැයි යම් යම් තැන්වල කියවුණා මහින්ද රාජපක්ෂ දවසක් මර්වින් සිල්වාට ගැහුවා කියලා. ඇත්තද? ඉනිසල එකක් කියන්න. ඔයගොල්ලෝ හරි දක්ෂයිද? අපේ ගෙදර ඇත්ත සිදුවීම මම හිතුවෙත් නෑ මෙයාගේ රූප රාමුවට ගණී කියලා. ඒක තමයි හිරුගේ තියෙන වෙනස. ගැහුවා කියලා. එතුමාට ඇත්තෙන්ම අපට ගහන්නත් බලය තියෙනවා. මම බෙලියත් දෙමිනිය නිසා. ජනාධිපති සහ ඇමතිවරයා හැටියට නොවේ ගමේ කමට. එහෙම දුක්කට. ඔව් ඔව්. නමුත් එතුමාත් දන්නවා ගමේ අපේ තියෙන බලය. එතුමා දන්නවා. අපේ પરම්පරාවල තියෙන බලය එතුමා දන්නවා. ඒ නිසා එතුමා එහෙම දෙයකට ලෑස්ති වුණෙත් නැහැ. එම ගැව්වන් නමට ලැජ්ජ නැතුමට කියන්න පුළුවන් ගැව්වයි කියලා. රාජපක්ෂ කෙනෙක් නේ ගහලා තියෙන්නේ. මේ කතා හදන්නේ කවුද එහෙනම්? මේ වගේ කතාද තියෙන්නේ? ළමයා ලැබුණම කියනවා අල්ලපු ගෙදර ගා වගේ මූණ කියලා. නේ? ඊටපස්සේ ඌ ගේන්නෝට එංගලන්තේ කතාව. අර බෙඩ්රූම් එකේ කළු ජාතිකගේ ෆොටෝයක් ගහගෙන ඉඳලා. ඒ වගේ බුඩා ළමයා කළු ජාතිකයත් එක්ක හිටියා කියලා තමයි ඒක කියන්නේ. මේ මොනවද මේ කතා? මේ අහන්න ඇමරිකාවත් එක්ක රට යුද්ධකට පටලැවෙන්න ගියානේ කට කතාවන් නිසා. ඉතිහාසෙ මම මතක නැහැ රටේ නම ඔයගොල්ලෝ දන්නේ නැහැ. මේ වෙයි වේගෙන් යනවා. ඉතින් අපිට තියෙන අමාරුව මොකද්ද? අපේ ඇඟේ කෑල්ලක් කැඩෙනවද? අපිට තියෙන වේදනාවක් වෙනවද? පත්‍රයක දෙයක් දැම්මත් ඕගොල්ලගේ නිවුස් වල දෙයක් කිව්වත් ඊළඟ නිවුස් වෙනකම් මිනිස්සු බලන මොකද කියන්නේ අරක අමතකයිනේ. ලංකාවේ දේශපාලනේ දැන් මේ ඔක්කොම අපව හැරලා බැලුවාම මර්වින් සිල්වා නිකන් යූස් වුණා කියලා තේරෙන්නේ නැද්ද එක එක්කෙනාට? නෑ එහෙම හිතන්න බෑනේ. යූස් වීම නෙවෙයි එතන තියෙන්නේ. ඒක වැරදි විමල්. දැන් බලන්න අඟුලිමාල කෙනෙක් නිර්මාණය කරානේ. නිර්මාණය වුණා නෙවෙයි. නිර්මාණය කරා. මර්වින් සිල්වා ගැන අහපු ප්‍රශ්නට ඇයි අඟුලිමාල උදාහරණට ගත්තේ? මං කියන්න ඉන්නේ. ගුරුකුලයේ ගුරුතුමාගේ ඒ කටකතාවක් නිසා ඇතිවෙච්ච හැබයක්. මේ හොඳ කුමාරයෙක්. ඒ හැබේ නිසා පරිගැනීමේ චේතනාවක් ඇති වුණා. ඒ පරිගැනීමේ චේතනාවුනේ මේ දේ සිද්ධ වුණේ. මම දන්නේ සමහර විට සමහර උදවිය මගේ හිත හොඳකම නිසා පරිගැනීමේ චේතනාවක් තුල ඔයා කිව්වා වගේ මල් කිව්වා වගේ යම් යම් දෙයකට මාව පාවිච්චි කරාද කියලා. මගේ හිතේ තිබුණේ නැහැ මොකක්වත් එහෙම දෙයක්. මේ දේ කරන්න කිව්වම කළ යුතුයි කියලා මම කරනවා. හැබැයි අද කාටවත් මම හැරිලා බැලුවෙත් නැහැ. ඒක ගැන කල්පනා කරෙත් නැහැ. නමුත් දැන් මේ වගේ සාකච්ඡා සභාවල දැන් ගෙදර දුරේ වෙන කතාවලදීත් මගේ ළඟම කීප දෙනෙක් මිත්‍රෝ සහ නෑදෑව් දේශපාලන සුදව් කරන කට්ටිය කියන දේවල් දිහා බැලුවම විශේෂයෙන් මේ මාධ්‍යට ආම ඔයගොල්ලෝ වගේ උගතුන් පිරිසක් මත කතා කරනකොට මට හැරිලා බැලුවම පේනවා සමහර දේවල් වලට මං අහු වුණාද කියලා. ඒව අපි ඉතින් නැති කර ගන්න හෝ අඩුවෙන් කරන්න හෝ බලාපොරොත්තු වෙන්න ඕන. නැතුව මම ඒ වැරද්ද කරා කියලා මම සමාව ආයෙ දෙන්නේ නැහැ.
මේ ඉන්න පස්බිමත් එක්ක ඔබතුමා කියනවා ඔබතුමාට එහෙම හිතෙනවා කියලා. මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි මීට කලින් ඔබ බලයත් එක්ක ගොඩක් කාලවට ඉඳලා තිනවා. බලේ ඉන්න පාර්ශ්වයත් එක්ක ඉඳලා තිනවා. ඒ ඉන්න වකවානුවේදී බර්වින් සිල්වාට සමහර තැන්වල වැරදුනා කියලා හිතිලා නැද්ද? මේ අද හිතන දේ එදා හිතුන්නේ නැද්ද? නෑ මට දැනුත් හිතුන්නේ නැහැ වැරදුනායි කියලා. දැන් හිතන්නෙත් නෑ. මට කියනද ඔයගොල්ලත් එක සාකච්ඡාට ආම එකේ දේවල් පෙන්නුවම වැරදිලා වැරදුනක වැරදිලායි කියලා දැන් හිතලා වැඩක් නෑනේ. දැන් හිතලා වැඩක් නෑ. මම බලේ නැතුවත් ඉතින් එක්සත් ජාතික පක්ෂි. බලේ නැතුවනේ මම පාර්ලිමේන්තුව ආවේ. විරුද්ධ පක්ෂයට ආවේ. බලය තිබුණයි නැති වුණයි කියලා රංගන දුර්වලයා තුළ තමයි ඒ පසුබැස්ම තියෙන්නේ. මම දුර්වලයෙක් නෙවෙයි කියලා මම විශ්වාස කරනවා. මම රකින්නේ මගේ මනුස්සකම පමණයි. මගේ මිත්‍රකම පමණයි. මම රකින්නේ. මනුස්සකමයි මිත්‍රකමයි කියන දේ රැකගන්න පුළුවන් නම් මොන තනතුර නැති වුණත් මට යහපත් ජීවිතයක් ගත කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඔබතුමා කියනවා ඔබතුමා දුර්වලයෙක් නෙමෙයි කියලා. නෑ. ඔබතුමා මනුස්සකම යහපත්කම මේ සියල්ල විශ්වාස කරනවා කියලා ඔබතුමා කියනවා. ඔව්. බුදු පෙළසේනා සංවිධානයේ ගලගොඩත්තේ ඥානසාර හාමුදුරුවන්ගේ හඬපටයක් වීඩියෝ පටයක් අප සතුව තිබුණා. ඔව් කියන්නේ. ප්‍රතිසාකච්ඡාවක කියපු කාරණය. ඔව්. අපි බලමු එතනදී ඔබතුමා කියපු කාරණේ වළංගුද කියලා. අපි බලමු මේ වීඩියෝ පටය. දැන් පහුගිය දවස්වල අපි ඇහුවනේ දැන් මර්වින් සිල්ලා මහත්තයා ගැන. මර්වින් සිල්ලා මං හිතන්නේ පිළිගත්තා. මොකද ඔය යෝධයටත් කිසිම chance එකක් නැහැ මින් පස්සේ. අලුත්ගම සිද්ධියේදී මේ අපිට කතා කළා මේ මුම් මොකුද? කන් අඩි පලනවා මේ මූණට මූණ හම්බුනොත්. ඒක භික්ෂුවකට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඇයි? කතා කරේ කළුතරට ගිහිල්ලා අපේ නිකන් මේ උපාධ්‍යාය හාමුදුරුව වගේ අර මුස්ලිම් පිරිස ඉස්සරහා දකින්න නැතිනේ ඔයගොල්ලෝ කළුතරට ආව සිවුරු ගලවනවා කිව්වේ. බලන්න මුන් ඇමතිලද අපිට උදේ පාන්දර ඇමතුමක් දෙනවා කාර්යාලයට. අපේ මහානායක හාරුණේ කොහෙද ඉන්නේ? ගොම ඇමතුවා මේ අඹලෝ මේ අලුත්ගම සිද්ධිය ගහන්නද? නෑ මං අපි මේ කාර්යාලේ ඉන්නේ. ආ ඇත්තද අනේ හාමුදුරනේ ලොකු දෙයක් ඔබ වහන්සේලා කළේ. මරු කතාව මං ඇහුවනේ ඒක. ඉතින් මම දැන් මේ යනවා මේ කළුතර යනවා හාමුදුරුව වඩිනවද පැත්තේ අද? මං කොහොනේ අපි එහෙම අදහසක් නැහැ මතුව අපි අද නයි යන්නේ නැහැ මොකද ඊපෙරද ගිහිල්ලනේ ආවේ. මූ මේක අපෙන් අහගෙන ගිහිල්ලා අතන අර මුස්ලිම් පල්ලියට ගිහිල්ලා කියනවා. මම කතා කළා මේ බුදු බල සේනාවේ කට්ටියට ආවුතින් මම සිවුරු ගලවනවා. මුන් ඇමතිලද? අවස්ථාව දෙන්න. අවස්ථාව දෙනවා ඔබ. පළවෙනි කතාව තමයි බුද්ධ ශාසනයේ රකින්න ඉන්න මහා සංඝරත්නය මේ විදියට කතා කරා නම් ඒ හාමුදුරුවන්ගේ සිවුර ඉවත් කළ යුතුමයි. ඉවත් කළ යුතුමයි. ඉවත් කළා නැවත ඉස්කෝලේ පිටක් කරන්න ඕන. කතා කරන්න උගන්නන්න සිල්වත් හාමුදුරුවමක් හැසිරෙන්න කොහොමද කියලා පළවෙනි කතාව. ඒට උත්තර එච්චර. ඊළඟට මට කියන්න බෑ මොකද බෞද්ධෙක් නිසා. ඒ හාමුදුරුවරු නිසා තමයි අපේ තිබුණු ආණ්ඩුවටත් කළු පැල්ලම් වැදුන්නේ. තුන්වෙනි එක රයිස් සේනරත්න මැතිතුමත් මේක දන්නවා. හිටියා වේදිකාවේ. වාසුදේව මැතිතුමත් හිටියා. වේරමාදේවි පාක් එකේ තිබුණ රැස්වීමක් සියලු ජන කොටස් ඒක රාශි වෙලා මමත් ඒ වේදිකාවේ කුමාර රූපසිංහ මහත්තුමාගේ නායකත්වයෙන් අහන්න මේ විදියටම ගාල කඩාගත්ත හරකෙක් පැන්නා වගේ ආව වේදිකාවට යුද විරෝධී රැස්වීමක් හරියට හරි වැඳලා කිව්වා ආඳුරණේ බෑලා යන්න කරුණාකර නෑ මයික් එක උදුරලා ගත්තා සේරම තූස්රෙන් බුදුලා බලන් හිටියා. එදා දන්නවා හාමුදුරුවන්ගේ හාමුදුරුවෝ දන්නවා මගේ අතේ පයේ තියෙන හයිය. ඉරටි මොනවත් කියන්නේ නැම. මගේ හයිය දන්නවා හාමුදුරුවෝ. මං ඒ හරහා හඬ ගියේ ඔබතුමා සඳහන් කළ ඔබතුමා දුර්වලයෙක් නෙමෙයි කියලා. මං දුර්වලයෙක් නෙවෙයි. හාමුදුරුවෝ කියන කාරණේ ඇත්ත නම් සම්පූර්ණ බොරුවක් ආගන්න. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා පිටරට දෙන මට කිව්වා මර්වින් බේරුවල ලොකු විනාශයක් වහාම ඵලයක්
මම මගේ පිරිසත් එක්ක ගියා. යන්න කලින් කෝල් එකක් දුන්නේ නැහැ බුදුබල සේනා සංගීතානී ස්වාමින් වහන්සේට. ඉන්න. මම හාමුදුරන්ට වැඩිය කට්ටයනේ. හාමුදුරු මට දැනගන්න තිබුණේ හාමුදුරුව වඩිනවද? එනවනම් උන්වහන්සේ මග මම බ්ලොක් කරනවා කට්ටිය දාලා. එන්න දෙන්නේ නැහැ. ලොකු විපතක් නේ වෙන්නේ. ගියානම් ජාතීන් අතර මහා අවුලක් යුද්ධයක්. කෝල් එක දුන්නා. එතකොට උන්වහන්සේ කියනවා ආමන්ත්‍රණය කළේ මහානායක හාමුදුරනේ කියලා. නෑ මම උන්වහන්සේ මහානායක හාමුදුරනේ කියන නමක් නෙවෙයි. නෑ මං කියන නායක හාමුදුරනේ කියලා. මං එහෙම කියනවා. මට කිව් දෙන්න මතක නෑ මං ඔබ වහන්සේ වඩිනවද කියලා ඇහුවා. වඩිනවනම් ඊළඟ තිබුණා මං කරන එක මොකද මට ජයපාතුමාගේ නියෝගනේ මට දුන්නේ. බයට නෙමෙයි නේද හැවේ? ඈ බයට නෙමෙයි නේද වඩිනවද කියලා හැවේ? බයට නා කිතන්ගේ හාමුදුරුවන්ගේ අහන්නක මොකද දුන්නේ කියලා විරමදේ පාක්කේ. මේ මම හැමදාම උදේ පහමාරට 6ට පහමාරට ගමේ ඉන්න කාලේ තාත්තර පත්තරේ ගේන්න යන සෝම් පිටියක් මැදින් ඊළඟ කඩේ තියෙන්නේ. ඉතින් යක්ෂව භූතව පෙරේතව ඉන්න පොළොවේ ඉඳලා ගස් වලට යන වෙලාවේ මම යන්නේ. ඒ විහාර මහදේවී පාක් එකේ හම් වෙන කාලෙට වැඩිය මේ කාලේ වෙනකොට මේ ඥානසාර හාමුදුරුවන්ට තිබුණු බලය වෙනස් නේද? මොකද්ද ඉතින් බලමාළු කයවොත් ඉතින් බලයයි කියන්නේ බලමාළු වලට. මේ ගහන්නකො ඒ පාර මම ගියා. ගියාම ඉන්නෝ ජර්මන් ලංකා සුනිල් මගේ යාළුවා. ඒගොල්ලෝ ගෲප් එකක් දාගත්තා. යන්න දෙන්නේ නැහැ කාටවත්. මං කෙලිම ගියා පල්ලියට. අපේ මොයින් මාත්‍ය ආන්නේ නැන්නේ නැමෙතු මයින් නැන්නේ. රූපහණියට ගියා වගේ කියලා හිතුන්නේ නැද්ද? නෑ ඉතින්. එහෙම ප්‍රශ්නයක් වෙයි කියලාවත් හිතුන්නේ නැහැ. උනත් මට කරන්න දෙයක් නැහනේ. දැන් මට ඔබතුමා අහගන්න සුදේව. ඔය විෂ්ණු දේවාලයේ කැලණිය හදන්න ඉස්සෙල්ලම ප්‍රේමදාස මහත්මයා කාලෙඳලා උත්සාහ ගත්ත බැරි වුණා. චන්ද්‍රිකා මැතිණිය නිමල් සිල්පාඩි සිල්ලමැතිතුමත් අනුරත් මැතිතුමත් ඉන්දියාවට ගිහිල්ලා හදලා සල්ලිත් එයාට දෙන්න තියෙනවා. ගේන්න වඩම්මන්න බැරි වුණා. මහින්ද රාජපක්ෂ මහත්මයා මේක කීප දිනකට කිව්වා කරගන්න බැරි වුණා. මේ තියෙනවා ඉතිහාසෙ ලියවිලා මේ විෂ්ණු දේවාලය හැදුවොත් පමණයි යුද්ධ නිම වෙන්නේ කියලා. ඒක හේතුව විභීෂණ මහරජතුමා රාමා කුමාරයාගේ අභිෂේක උත්සවයට ලංකාවෙන් ආරාධනා කරේ විභීෂණට පමණයි. විශ්වදේවියන්ගේ රූපයක් දුන්නා ලංකාවට වඩම්මන්න. ඒ රූපය ගේනකොට කාවේරි ගඟයිනේ උස්තැනක තියලා දියට බෑ ළඟපත හොදන වෙලාව පවුණා. හරියට අර ජයකොන්ත ගල් වුණා වගේ දුටුගමුණු මහරජතුමාගේ මිනිස් වැටිය මෙතන ගල් වුණාම නගරයක් විතර විශාල දේවාලයක් හැදුවා. හදලා ලියලා තියෙනවා පුෂ්කොලේ ලංකාව දිහා බලාගෙන ඕබුරුම එක හදන්න එපා කියලා. අර තොරණ වගේ හදන්න එපා කියලා. ඒක MGR හැදුවා. දැන් අවුරුදු 30කට ඉස්සෙල්ලා. හැදූ දවස් ඉඳලා ලංකාව විනාශයි. කිසි කෙනෙක් මේක බාරගත්තේ නැහැ. දාද ගෝරියක් ඇතුළේ යනකොට ටෙම්පල් ඉස්සෙල් බයිනවා. බොලා මේ ඔක්කරේ නැ. ඒවා බැන්නට යාගේ හිතේ එක නැහැ. විනාඩි ගානේ කවුරුද දන්නව ලංකාව. මට වාර දුන්නා. මම කොහොස සල්ලිම සල්ලි හොයාගනි. ඔබ කරපම් වැඩේ. මම ගියා කේරළේට. මම කොහොමත් ඉන්දියාවේ යනවා. තිරුපති යනවා නිතරම. බුද්ධගාවට යනවා. හේමරත්න හාමුදුරුවෝ මගේ අර මිත්‍රයම යනවා. ඒක මම කරනවා. ගියාම කිව්වා ඔය මගේ දුව නීතිඥවරිය වෙන එකක් කිව්වේ එක්කෙනා තමයි. දෙලින් මේක කරන්න එපා. බලය තියෙනවා. විශ්වදේයන්ගේ ගෞරව ආදරෙත් තියෙනවා. කරොත් ඉවරයි. ජීවිතේ පවා නැති වෙන්න පුළුවන්. මම බැලුවේ මගේ ජීවිතය ගැන නෙමෙයි යුද්ධය නිම කරන්න ඕන කියලා. හරියට ඒ ගල හොයන්න ගියා මාස ගන්න පොළොව යටින් ගලගත්තේ. කටුපාර ගහලා ඇවිල්ලා සුමාන දෙකක් නැ මම ගියා අම්පාරට මෙයා රැස්වීමකට. අලුත්ම ජීප් එක. දෙයතගණි රැස්වීමට. කුඩේ කුඩු. මගේ සභාපති එතනම මැරුණා. ඔළුව ගියා පැත්තකට. මයි කකුල ගැලුණා. ගිය සේටම තුවාලයි. මහින්ද රාජපක්ෂ ජයපාලතුමා හෙලිකොප්ටරයක් කිව්වා කොළඹ ගෙනාවා. එදා ඉඳලා තමයි මට මේ කරදරවලට මුහුණ පාන සිද්ධ වෙන්නේ. නමුත් මම හොඳ දෙයක් කරලා දේවාලයක් හදලා විශ්වදේයන්ට බුදු වෙන්න කියලා යුද්ධ නිම වුණ එක
මම සන්තෝෂ වෙනවාද? ඒ කියන්නේ දැන් අපි ජීවිතේ නැති වුණත් මට කමක් නැහැ. මම ඒකට සන්තෝෂ වෙනවා. දැන් අපි දැන් පිළිගන්න ඕනේ. දැන් අපි පිළිගන්න ඕනේ ලංකාවේ අපල දුර වෙලා තියෙන බර්මින්සිල්ල නිසා කියලා. මම නිසා නෙමෙයි. යුද්ධයේ ජයග්‍රහණය කරේ මේ විෂ්ණුදේවි හාමුදුරුවන්ගේ දේවාලේ හදපු නිසා. ඒ කියන්නේ ඔබ ඉස්සෙල්ලා කිව්වේ අර අනතුරු සිද්ධ වුණේ මොකක් හරි වස් වැදුනා වගේ එහෙම සිද්ධ. ඔය මට කිව්වනේ මේ කරන්න එපා කියලා. එහෙම දේවල් වෙනවනේ. ශ්‍රීපති සූර්යාරච්චි ජේරත් ෆර්නැන්ඩෝ පුල් ඒවත් ඒ වස් වැදීම් වලට සම්බන්ධයි. ඉතින් මගේ ජේරාදලා මේ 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 මැතුමාලා විමල් අහන්නේ හරිම නිකම් මේ. නෑ මං අහන්නේ ඒවත් කිසියම් MGR ගේ චිත්‍රපටියක් වගේ වත් එකපාර කතා කරනකොට හරියන්නේ නෑ. ඔබතුමා ඒක නම කනගාටු වෙනවා. නෑ ඔබතුමා සමහරවයි මං කියන්නේ කිසියම් දේශපාලන වස් වැදීමක් තිබුණාද? මොකක් දේශපාලන? ඔව් නෑ ඔබේ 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 කරන්න එපයි කියලා ඉතින් කාටවත් කරගන්න බැරි වුණා. හදපු රූපේ වඩම්මන්න බැරි වුණා. රාජ්‍යවල් කීපයක් හිටියා. රාජ්‍ය නායකයෝ කීප දෙනෙක් හිටියා. කාටවත් බැරි වුණා. හැදුවේ මර්වින් සිල්වා. බෙලියත් එංගා. බෙලියත් එංගාව මහින්ද රාජපක්ෂ මහත්තයෝ හදපන් කියලා හැදුවා. ඕක හැදුවේ නැත්තම් තාම ත්‍රස්තවාදී තියෙන වැල්ටීටි එක. සත්‍යකනේ. ඕගොල්ලන්ට මං ගෙනත් දෙන්න දෙ පොත. රංගනලා ඉතාම බුද්ධිමත් කියලා මම විශ්වාස කරන නිසා තමයි විශේෂයෙන්ම මම මෙතෙන්ට ඉරුවකටත් ඔයගොල්ලන්ට මම ගරු කර නැත්තම් කොහොම බලෙන් හදන් එන්නේ කියවන්නේ ඒවා මේවා මම හදපු කතා නෙමෙයි සුරංගනා කතා නෙමෙයි සමහරෙක් කියන්නේ බුදුහාමුදුරු වැඩිය නෑ කියලා ජිනීවා වැඩෙන් ගැලවෙන්න තවත් දේවාලයක් හදන්න බැරි සමහරු අහනවා නිවන කොයිද කියලා ජිනීවා වැඩෙන් ගැලවෙන්න තවත් දේවාලයක් හදන්න බැරි ඒකත් ඉතින් අර සුප්පත් දාගෙන පොඩි ළමයි අර මෙහෙම පවුරු ගන්න අර කොන මේක කොන කියලා දැන් ඔයා සුප්පුවේ සයිස් එකට ගියා. ඒකට මම කරගන්න ඕන. සිල්ව කෙනෙක් එහෙම වෙන්න එපා. ඒ ඔබ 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 එහෙම නැහැ. අපි විතරක් එහෙම වුණා. එහෙම නෑ. නෑ දැන් ඒක නෝ අහන උත්තරයක් නැති වුණා. මොකද උත්තරේ ජිනීවක මෙහෙම මේ ජිනීව කතාවක් නෙමෙයිනේ තිබුණේ මෙතන. ඔනේ මම මෙතන අහන්නේ. මෙතන යෝජනා කරන්නේ ත්‍රස්තවාදයෙන් කරන්නේ මර්වින් සිල්වාගේ දේවාල හේතු වුණා. මම කියන්නේ ඒ වගේ ජිනීව වලින් ගැලවෙන්න ගත්තා. අපි මොහොත දෙයක් කරමු කියන එකයි මම කියන එක නෙමෙයි. මේක පොතේ පුස්කොලේ තිබුණ එකක්. මේ ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් අන්න මුන්නේශ්වරම සෝමසාමි ඉන්නවා. ගිල්ලාහන කරුණා කළා. හොඳට ඔය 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 භාෂාවන් දන්නව පොත් කියවන එතුමගෙන් අහන්න. ඒ කියන්නේ රටක දේශපාලන ප්‍රශ්නවලට උත්තර දේවාල හැදීමෙන් විසඳනවා කියන විශ්වාස කරන ජනාධිපති කෙනෙක් අපිට හිටියා. එහෙම මිත්‍යා දෘෂ්ටික උදවියත් මේ රටේ ඉන්නවා. පන්සල් යන්නේ නැහැ. බෝධි පූජා කරන්නේ නැහැ. දෙවියන්ට පින් දෙන්නේ නැහැ. හරක් මස් කාගෙන ඔහෙ කරේ බැඳගෙන ඔහේ ඉන්නව දෙවියෝ නෑ දෙවියනි ඔබ කොයිද ඒ එහෙම චරිතයක් නෙමෙයි මර්වින් සිල්වා ඒ පොතපතේ තිබුණ දේ මට එක්ස්ප්ලේන් කරා මට තෝරලා දුන්න රංගන විමල් අවුරුදු ගානක් තිස්සේ මේ එහෙම නම් ඉතින් හොඳයි මම පැත්තකට දාන්න එතකොට චන්ද්‍රිකා මැතිණිගේ ආණ්ඩු කාලේ ඉන්දියාවේ ගිහිල්ලා මේක හැදෙව්වේයි ඇයි හැදෙව්වේ ඇයි නිමල් සිදු බාසෙල් මැතිතුමා දැන් ඉන්න ඇමතිවරට පණ පිටින් අහන්න කරුණා කරන්න ඉන්දියාව ඇඩ්‍රස් එක දෙන්නම් අහන්නේ මහාචාර්ය ආචාර්ය ඩොක්ටර් කෙනෙක් එයා තමයි හැදුවේ අහන්නේ නැද්ද කියලා එක මේ රූපේ හැදුවේ මහවල්ලිපුරම මං කේරළේ නොම්බරේ දෙන්නම් මට මේ ශාස්ත්‍රඥයෝ කිව්වා ඔබතුමාට වැරදුනේ මෙන්න මෙතනයි කියලා මං කෝ මට වැරදුනත් මජිතුකමක් ඉෂ්ට කරා එහෙම දේවල් තියෙනවනේ රටේ වෙලා කළා දිනන මේවා හොඳයි අපි එහෙම නැහැ කියන්න බෑ රංගන. වාගේ හිතරිදුමක් කරන සමාගම. අනේ මගේ පරණ හොඳ යාළුවෙක් වගේ. හොඳයි හොඳයි හොඳයි. අපි ප්‍රශ්න කරනවා ඔබතුමා පිළිතුරු දෙනවා. නෑ නෑ නෑ. ජනතාව බලාගෙන ඉන්නවා. ශනිකෝ මෙහෙමනේ ශනිකෝ සිල්වල සිල්වල ගැටණු වුණාට අපි ගිහලා කුරුම්බ කෑල්ලක් කාලා අපිට ෂේප් වෙන්න පුළුවන්. ඒක සුළු දෙයක්. රංගනේ නම් හෙට කුරුම්බ කෑල්ලක් කන්න දෙයක්. හොඳයි අපේ විරාමයකට යනවා විරාමයෙන් පසු යලිමු නැතිව අවසන් වටේදී. නෑ හරි දුකව වටයට ඒක කිව්වට. මගේ පරණ විදිහ. සල්කුණ සීමාවෙන් එහා දේශපාලනය සල්කුණ සීමාවෙන් එහා දේශපාලනය අප සල්කුණ හද දේශපාලන සංවාදය තුළ අවසාන කාලී සීමාව ගත කරන්න සූදානම් වෙන්නේ බන්සිල්ලා මහත්මයා දැන් රාජපක්ෂවරුන්ට වැඩ කරා බණ්ඩාරනායකවරුන්ට වැඩ අද ගෙදරට වෙලා ඉන්නවා. හෙට මර්වින් සිල්වා මොකද කරන්නේ? මම ගෙදරට වෙලා ඉන්නේ නැහැ. මම කැලණියට යනවා. තිස්සමාරාම කියන්නේ
පෙළි අත්ත පැත්තේ හැම තැනම යනවා මගේ යාලු ඉන්නවා. හැම තැනම යනවා මිනිස්සු හම්බෙනවා එනවා කතා කරනවා. තංගල්ල කාල්ටෙන් එකට එම ගියනෑ. මං කිව්වේ නොතගන්නයි ගෙදරට නොසිගන්න කියලා අපේ අම්මා කියලා තියෙනවා කියලා. මොකද මං එයාට යන්නේ. අපි තමයි ඉස්සෙල්ලම ගියේ ඕක ડોක්ටර් වික්‍රමසූරිය මැතිතුමයි ගෙදර. බොහොම අඩුවට ගත්තේ ඕක. හොඳද නැහ. ඉස්සර මාත් යනවා මට හරි ආදරේ ડોක්ටර්. ඊපැත්ත යන්න ඕනේ නැහැ නේ. බොහොම අඩුවට ගත්තයි කියලා දාපු හිනාව නම් එච්චර ඇල්ලුවේ නැහැ. ඔයදී වටින ගම වැඩි. මම ඉස්සෙල්ලගේ දේශපාලනේ හිට දවස මොකද වෙන්නේ? මම මරණ මංචකෙත් දේශපාලනේ හිටගන්න පුළුවන් නම් කරනවා හිතනවා ජනතා සේවය. දැන් මම කිව්වේ ඔබතුමා උදව් කරන්න කියලා. ධර්මපාලතුමා ගැන දේශන පවත්වල වැඩක් නැහැ. ධර්මපාලතුමාගේ ගුණ සමරල වැඩක් නැහැ. ධර්මපාලතුමාගේ අදිෂ්ඨානය ඉෂ්ට කරන්න ඕන. එතුමා බෝධිසත්වයෙක්. ඇයි හේතුව මං කියන්නේ? එතුමා මාතර මරදානේ තමයි එතුමාගේ මෑණියන්ගේ මහා පුරවරය ඉඩම් තිබුණේ. ඔය දැන් අපේ හාමුදුරුවන්ගේ මහා බෝධියම ඒ සේරම ඉඩම් ඒ මෑණියන්ගේ. හරිද? එතකොට සල්ලි තියෙන පවුලක ඉපදිලා වැදගත් පවුලක ඉපදිලා සිදුවත් උප්පත්තිය වගේ. රයිට්? සියලුම දේ කරේ රට වෙනුවෙන්. එදා ඒක වළංගුයි. ගෙරිමස් කෑමෙන් වල කියල්ලා ඒ භාෂාවෙන් සිංහලයුනි නැකිටියල්ලා බුද්ධාගම බේරගනිල්ලා. ඒක මං සංශෝධනය කරනවා. සිංහලයන් සමග සියලු ජාතීන් අත්තල් බැඳගෙන නැගිටිමු. ශ්‍රී ලාංකිකයන් හැටියට බුද්ධාගම ඇතුළු සියලු ආගම් අපි රකිමු. බුද්ධාගම එක වෙන්න ඕන, සිංහලය එක වෙන්න ඕන, අනිත් ජාතීන් අපි නැගිට්ටමන්න ඕන. එකට එක් අව් වෙලා මම මෙසේ අලුත් ගමනක් යන්න හදන්නේ. ඉන්න වැරදි නම් මට කියන්න. මේ විශ්වය තුල සතුන්ගේ ලේ වැගිරෙනකොට ඒ භූමියේ ජීවත් වෙන මිනිස්සුන්ට හොඳක් වේද? වෙන්නේ නැහැ. ඒ ගමන යන්න මම ලෑස්ති. දෙවෙනි එක තමයි ඔබතුමාට මේක පේන්නේ නැහැ. ඔගල හිතුවෙන්නේ නැතුව ඇති. දේශපාලනය කරන කාලේ මේ වගේ දේවල් මම කරා. කී දෙනෙකු මම ජීවිත බේරුවද ෆිනෑන්ස් වලින් අමාරු වැටිච්ච මිනිස්සුන්ගේ. ඒ ටෙලිෆෝන් එකෙන් කතා කරලා. සහනරන්දුන්නද නැත්නම් අදාළ ආයතන වලට බලපෑම් කරා? නෑ නෑ, සහනරන්දුන්න. බලපෑම් කරන්නේ මොකද්ද? බලපෑම් කරන්නේ නෑනේ මං එහෙම. මගේ යාළුවෝ මන් දන්න කට්ටිය. එහෙම ටෙලිෆෝන් කෝල් එකක් දෙන එක බලපෑමක් නෙවෙයි. නෑ නේද? ඇමතිවරයෙකුගෙන් උදව්වක් ඉල්ලුවම ඒකට කතා කරන්න බැන්නම් ඌ ඒ තනතුරේ යන්න ඕන. මාත්ම පොඩි උදව්වක් කරන්න සාකච්ඡා කරලා අපිට බලයක් තියෙනවා එහෙම කියන්න ඕන මිනිහෙකුට. මිනිහෙක් අපිව පත් කරන්න උදව්වක් ගන්න. නැත්නම් මොන බම්බුලි දේශපාලනය කරන්නේ? මිනිස්සු අපිව පත් කරන්නේ, පෝස්ටර් ගහන්නේ, වියදම් කරන්නේ, ජය වේවා කියන්නේ. අපෙන් උදව්වක් ගන්න අපි කළ යුතුයි. ලංකාවේ තියෙන වාහන 60 ලක්ෂයක්. මේකෙන් 50 ලක්ෂයක් තියෙනවා දුවනේ. 40 ලක්ෂයක් කියන්නකෝ. 45 ලක්ෂයක්. 35 ලක්ෂයක් ලීසින්. 165ක් ගෙව්වත් 70ක් ගෙව්වත් වාර්ගික 3ක් ගෙවෙ නැත්තම් උස්සන් යන වාහනේ. ඊපස්සේ ලොකු බිලක් දානවා. අර මිනිහෙක් ගිනි තියාගෙන මැරුණා. ඒකට මං අත ගහන්න ඉන්නේ. සුවදව ඥානවන්තව කවුරුව බලන්න දෙවත්තන්නේ ඕක. පවුල් විසිරලා තියෙනවා. බිරිඳ මහත්තයා දාලා ගිහිල්ලා. ඔබතුමා අත ගහනවා කියන්නේ මොකද්ද කරන්න යන්නේ? මේ පිළිබඳව අපි එක්තරා කණ්ඩායමක් එක සාකච්ඡා කරමින් යන්නේ සංවිධානයක් පිටවල. මේ මිනිස්සුන්ට වෙන අසාධාරණය පිළිබඳ දැන් මෙහෙම හිතන්නකෝ. දැන් ලීසින් එක මම ගත්ත කියන්නකෝ. හෙන ෆෝම් සෙට් එකක් ගේනවා. අස්සන් ගානව 1500ක් විතර. ඔක කියවනවද කවුරුවක්? කියන්න. ඔක ඉංග්‍රීසියෙන් විතරයි තියෙන්නේ. ඒක ඉංග්‍රීසි නොතේරෙන කෙනාට සිංහලෙන් දෙන්න ඕන. නැත්නම් දෙමළෙන් දෙන්න ඕන. කියවන්න අවස්ථාවක් දෙන්න ඕන. ටක් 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 ගලසන්ටි ගෙව්වා. එනි යනෝනේ රූපයන්ල යනෝනේ.
පට්පට් ගාල දෙනවා කියලා ලීසිම් පට්පට් පට්පට් ගාල දෙක ගත්තම පොළොන්නරුවේ මම ගිය වෙලාව මට කිව්වා මිනිස්සු පවුල් ලිහිලා ගොයි බිම්ම රණ්ඩාදුපුර පොළොන්නරුව අම්මත්තොට දිච්ච එක දැන් පොඩි වාහනයක් ගන්න ආසාවට දැන් වී ගොඩ දැක්කම යනවා ලීසිම් ඒ ගන්තවරයා ආහා වාහනයක් ගනි මුදල් ලීසිම් පොඩි ගාණක් ගෙවන්න තියෙන්නේ සියන සියල් ලීසිම් අපි යෝජනා කරා අපි දැන් යෝජනාවට ඉස්සෙල්ලා හැබැයි කරා මම මුදල් ලැබෙනවා ඉසුතුවන්ත වෙනවා ගොවි කෘෂි කාර්මික වාහන නෙවෙයි මෝටර් බයිසිකල් නෙවෙයි ත්‍රී වීල් නෙවෙයි එයාට 100ක් දෙන්න ඕන ජීවත් වෙන්න එක අනිත් සියලුවට හොඳ වැඩක් කරලා දිනු 170යි දෙන්නේ 100ක් දෙනවා දුන්නම ගන්නවා ගිවන්නේ කොහොමද මිනිස්සු වාහනයක් ගේන්නේ ගෙදරට මනමාලියක් ගේනවා වගේ කසාදයක් බැඳලා ආසාවෙන් ආදරෙන් උදේ පාන්දර නැගිටින්න වාහනේ හොදන්න එහෙම හොදපු වාහනේ දරුව අතගාපු වාහනේ උස්සගෙන යනවා මේව තමයි ඔබතුමාලගේ වැදගත් හිරු ටීවී එකෙන් හිරුවගෙන ඔයගොල්ලෝ උදව් කරන්න මේවට දැන් ඔබතුමා සදාහන් කිරීමක් කරමින් ආවා ඒ සඳහා අතගහන්න බලාපොරොත්තු වෙනවා ලේකට මේ අවත්මන් ආණ්ඩුවත් එක්ක යම් ගනුදෙනුවක් කරන්න ඕනේ මම එතනින් පොඩ්ඩක් එහාට අරගෙන යන්නේ මේ ජාතිකයි කියන ආණ්ඩුව මේ සභාග ආණ්ඩුව දුවයිද බවින් සිල්ලට අනුව මොනවා වෙයි කියලා දෙහිතන්නේ නෑ නෑ ආණ්ඩුව නුදවන්න හේතුවක් නැහැ ලංකාවේ ප්‍රධාන පක්ෂ දෙක ඒක රාශි වෙලා තියෙනවා කත එක්කුනේ නෑනේ දිවංගත ගමතිතුමත් දොන් ස්ටීවන් සෙනනායක මැතිතුමත් ඒක රාශි වෙලා ආණ්ඩු පිටෙව්වයින් පස්සේ දිවංගත ගමතිතුමා වෙන් වෙලා ගියා සොලමන් වෙස්ට් රිග්වේ ඩයස් බන්රාග මැතිතුමා හැබැයි ඒ කරුණ කරන්න පුළුවන් වුණා වර්තමාන ජනාධිපතිතුමාට වර්තමාන අගමැතිතුමාට ඉතින් ඒක කැඩෙන්න හේතුවක් නැහැ මිනිස්සුන්ට යහපතක් වෙන නිදහස කියන එක මිනිස්සුන්ට දීලා තියෙනවා නම් නිදහසේ උස්ම ගන්න පුළුවන් නම් සුදු වෑන් එකෙන් ඇවිල්ලා මිනිස්සු උස්සන් නැත්තම් සුදු අදත් කියනවා සුදු වෑන් සංස්කෘතිකේ පීතෘ තමයි ගෝඨාභය රාජපක්ෂ. අයි බයි කියන්නේ. මට ඕන වෙඩි දියලා දායි. සිංහලයාගේ ලේසලකුණ තියෙන පපුවේ ජනවාරි 8 වෙනිදාට කලින් නම් කට ඇරියේ නෑනේ. ඇයි? ඇයි? මම කිව්වේ මේ බාරක වැහුවේ නැත්තම් මම ඉල්ලා අස්සන මේ ආණ්ඩුවේ. එහෙම කියන මට කොන්දක් තිබු. සුදු වෑන් ගැන කතා කරේ නෑනේ. මොකද්ද? ජනවාරි 8ට කලින් රජයක් තුල ඉන්නකොට ඒක තියෙනවා ආචාර්ය ධර්ම පද්ධතියක්. සාමූහික වගකීමක්. වගකීමක් විතරක් නෙවෙයි. මිනිස්සු අපි පිටක් කරේ මිනිස්සුන්ට මට ඕනකම තිබුණේ මොනව හරි දෙයකින් මට කැලණියට සහ ගම්පාට සේවය කරන්න. මම බොහෝ දුරට කරා. බොහෝ දුරට කරා. ඔබතුමාගේ પરම්පරාවෙන් ආන්න ඒ පාරවල් හදලා නැද්ද කියලා වතුරෙන් යට වෙන්නේ නැද්ද කියලා අහන්න කියලා. තව කරන්න බොහෝ දේ තිබුණා අවුරුදු දෙකමාරක් තියේදි තමයි මට මේ ලෙඩේ දැම්මේ බැසිල් රාජපක්ෂ මහත්තයා. අද ගෑණී මිනිහයි හම්බෙන්න බෑ සම්බන්ධ වෙන්න බෑ. එයා ඇමරිකාවේ මෙයා ලංකාවේ. දිත්ත ධම්ම වේදනීය කරුමේ. ඒගොල්ල ජීවත් වෙන සල්ලි මත. අහන්න. ඔව් අපිට මතකයි ඔබ මහින්ද රාජපක්ෂ මැතිතුමාට වැන්දා. හරිද? වැරදිද? හරිනේ හරි මං දැන් ඔයාලා කිව්වනේ හරි දැන් පාර්ලිමේන්තු මන්ත්‍රී කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද රාජපක්ෂ තාමත් වඳින්න පුළුවන්ද මම වඳින්න තියා මම යන්නේ නැහනේ ඒක තමයි නම මං කියන්නේ වඳින මානසිකත්වය තාම තියෙනවද නැද්ද නැහනේ එයි දැන් ඒ කාලේ වැන්දා පිදියුත්ත බුදන් නෝල්ලාව කාලේ කරා පිදියුත්ත අප කරපු දේවල් අමතක නම් ඈ අපට පිටිපස්සෙන් ඉඳන් පියෙන් අනිනෝ නම් මගේ අපේක්ෂකත්වය දුන්න නැත්තම් මල්ල දාලා එතුමා කරේ නැහැ. අදත් එතුමාට මම දොස් කියන්නේ. ඒගොල්ල මල්ලිලා මට කැතවර කරද්දි එතුමා බලන් හිටියේ නම් මගේ පුතාර උඩල් එකේ ගැහුව විත්තිකාරෝ තාම ඇල්ලුවේ නැහැ. දැන් හැම විත්තිකාරයෙම ඇල්ලුවා. එදා සේරම ඒගොල්ලගේ මේ මොකක්ද එකට කියන්නේ CCTV කැමරා. සේරම ජෑම් වෙලා. CCTV කැමරා. ඈ CCTV කැමරා. ඔව් සේරම ජෑම් වෙලා. දැන් ඉතින් යහපාල නාණ්ඩුවන තියෙන යහපාල නාණ්ඩුවන මම ඉල්ලීමක් කරනවා හිරු මාර්ගෙන් අර අන්න කුරුඳුවත්ත පොලිසිය කේස් එක තියෙනවා මම දාපු එන්ට්‍රිය තියෙනවා මගෙන් කට උතර ගන්න මම නොවැම්බර් 11 අනුංගයකට මට එන්න කියලා තියෙන උසාවියට එදාට මම යනවා කට උතර දෙන්න
මට ඉස්සලා කලින් අහපු ප්‍රශ්නයක් නැවත අහන්න හිතෙනවා. මේ විමල් ඇහුවා ඔබතුමාගෙන් දැන් ගිහිල්ලා පුදන් නැද්ද කියලා. ඕ දැන් ගිහිල්ලා පුදන් නැද්ද, දැන් වඳින් නැද්ද කියලා ඇහුවා. ඕන්නෑ කියලා කිව්වා. ඕන්නෑ නේ. ඕ දැන් මට මං ඉස්සලා ඇහුවේ ඒකනේ ප්‍රශ්නේ. ඔබතුමා පිදී උත්ත පුදලා තියෙන්නේම ඒ පිදී උත්ත ජනාධිපති අගමැති උණා. മന്ത്രി උණා පුදන් නැහැ. නෑ රංගන බෙලියත් ඉන්න කාලෙත් අපි ඒගොල්ලට ගෞරව කරා. ඒ රාජපක්ෂ වරුන්ට ගෞරව නොකරපු කෙනෙක් නෑ. ඒ ගිරුවාගම් 12000 මාකප්පත් විශේෂයෙන් මහින්ද රාජපක්ෂ මහත්මයාට උගක් ගෞරව කරා උදෙවි චමල් රාජපක්ෂ මහත්මයාට. මේ ගෝඨාභයල බැසිලා පස්සේ ආපු ආතභූත. ඔය යුද්ධ දාලා ගියේ ඇයි? ඇයි යා යුද්ධ දාලා ගියේ? බයට ඇමරිකාවට බැන්නේ. යන්න හේතුවක් තිබුණාද? මහා ලොකු වීරවරයා. 2009 ත්‍රස්තවාදී අවසන් කිරීමේ ගමනේදී ඔහු යමක් කළේම නැහැ. කරා. ජනාධිපතිතුමාගේ එඩිතරකමත් ෆොන්සේක මැතිතුමාගේ යුද පිළිබඳ තියෙන නිපුණත්වයක් රණවිරුවන්ගේ දක්ෂතාවයක් සේරමේ කරාශි කළා. ආරක්ෂක ලේකම්තුමා හැටියට එතුමා කාර්යාලයේ ඉඳගෙන ඒ පිළිබඳව සොයලා බැලුවා. හැබැයි ෆොන්සේක මහත්මයා හිරේ දානකොට මර්වින් සිල්වා විරුද්ධව කතා කරේ නැහැ. නැහැ ඉතින් ආයි අහනවා ඔබතුමා මගෙන්. ඔබතුමාම කියනවා සාමූහික වගකීම කියලා. ආත්ම කරුත්වයක් කියලා යම් දෙයක් තියෙනව නේද කතා කරන්න? නැහැ ඉතින් කොහොමද කතා කරන්නේ? ඡන්ද දීපු අය කිව්වා මූ මහ ගොනෙක් අපිට වැඩ කරන්න ඉස්සෙල්ලා මෝන ගියා කියලා. අපිට මිනිස්සු ඡන්දය දෙන්නේ අපෙන් වැඩ ගන්න. ප්‍රදේශයට යමක් කරගන්න. රටට යමක් කරගන්න. හොඳයි. ඒ පෞතින ආණ්ඩුව තුල අපේ වැඩේ කරන්නේ නැතුව අපි ගාල කඩාගත්ත හරක් වගේ අපිට හිතට එකඟ නොවෙන මොනතරම් වැඩ මේ සමාජ සංස්ථාව තුල වෙනවද? මේ සමාජ සංස්ථාව තුල, පෞල් සංස්ථාව තුල, මේ මනුෂ්‍ය ලෝකේ මොනතරම් දේවල් වෙනවද? අපේ හිතට එකඟ කරගන්න බැරි දේවල් දිහා අපි නිසොල්ලන්න බලන් ඉඳලා තියෙන මොහොතල විතරක් නෙවෙයි, කට පියන් ඉඳලා තියෙනවා, අත උස්සන්න බැරි තැන්වල අපි පාර්ලිමේන්තුව අත උස්සලා තියෙනවා. ඒක කරන්න වෙනවා. ඒ මමද මට කරන්න උනේ 153,000 ඡන්දෙ දුන්නු මිනිස්සු වෙනුවෙන් මම කාගෙන හිටියා. මර්වින් සිල්ලා කේන්දර විශ්වාස කරනවාද? 100%. ඔබට මතකයි බොරල්ල කනත්තේ ඔබ ගිහිල්ලා ඔබගේ මවගේ අලුතෙන්පත් කරන්න සොහොනක් හැදුවා. ඒ සොහොනෙම ඔබටත් ඉඩ තියාගත්තා. තියාගත්තා. ඒ ගිය වෙලාවේ මර්වින් සිල්ලා කේන්දරය ගැන යම් කාරණයක් කිව්වා. අපි බලමු ඒ කාරණේ. සල්කුණ. කේන්දරේ තියෙනවා ජීවිත අවසාන කාලේ මම මහාන වෙනවා කියලා. මට නම් කැලේ ගිහිල්ලා තපස් රකින්න බෑ. මට මිනිසු බේන්නේ නෑ. මනුෂ්‍ය වර්ගයා මගේ ඇත්ත කර බේන්නේ. ඔය ගස් කොළන් දෙක තියලා වැඩක් තියෙන්නේ මට. කේන්දරේ තියෙනවා මර්වින් සිල්ලා වයසට ගියාම මහාන වෙනවා කියලා. නෑ එහෙමනම් කේන්දරේ නැහැ. හැබැයි ඔබතුමා තමයි කියන්නේ. ඔව් නෑ මම ආගම ධර්මයට බොහොම ලැදි කෙනෙක් හැටියට මට මිනිස් වාසයේ ඉන්න තමයි මගේ අදිෂ්ඨානය. මම ඒක මොගලට පේනෝනේ. මගේ අම්මා මට කියලා තියෙනවා තම මරණය නිතර සිහි කරන්න කියලා. මම ජයරත්නකට සල්ලි බැන්දා. මගේ බොම අඩු ගාණක් ගත්තේ. එයා මගේ මිත්‍රයා නිසා. රිසිට් එකක් තියෙනවා ගෙදර ගෙනල්ලා. මොකද මරුණයින් පස්සේ කාටවත් කණපිණි ගහන්න එපා. මම දන්නවා සමහර කට්ටිය මරුණම ණයට සල්ලි ඉල්ල ගන්නවා. ඒ සේරම මං කල්ලි ඉවරයි. ඇස් දෙකක් දන් දීලා ඉවරයි. හරි ඒ සේරම කල්ලි ඉවරයි. ඒක නිසා මම මරණයට ඕලලා කියලා ඇස්ති. හැබැයි මම තව එකක් තීන්දු කරලා තියෙනවා. හાર્ට් ඇටැක් එකක් ආවොත් ඉස්පිරිතාල ගෙනියන්න එපා. ඇයි? දවස් ගාණක් ඉඳලා ඔපරේෂන් කළා බිලක් ඇවිල්ලා ගෙවන්න. හරේ මේ දුවන්න ගියොත් පණ පිටින් ඉන්න යනකොට හાર્ට් ඇටැක් හැදෙනවා. හොල්ලන්න එපා. දැන් මගේ අම්මා අවසාන මොහොතේ හිටියේ ආසිර හොස්පිටල් එකේ. එතුමා ඇත්ත වශයෙන්ම ඒ විලාය කරෙත් නැහැ අම්මගේ. දවස් 4ක්ද 5ක්ද හිටියා. අර මැෂින් එක දාන්න හැදුවා. මං ගිහපන්. මැෂින් එක නම් දාන්න එපා අම්මට. අම්මා ස්වභාවික විදියට මැරෙන්න දෙන්න. අවුරුදු 88ක් නෑ අම්මට.
අම කියලා තුනනේ පුතේ ඔය වෛරයම ගහන දෙන්න එපා මගේ ඇඟේ. මාත් එහෙමයි කියන්නේ. අම්මගේ පුතානේ මම. ඒ තාත්තගේ පුතානේ මම. නැත්තම් කවුද මේ සුදේව මේ කලත්තේ එතෙන්ට ගිහිල්ලා මම යනවා හිටියම. ගිහලා බලනවා එතෙන්ට එනවා. මම කවුද ඉන්න තැනනේ. මම ජෝතිපාලගේ ළඟම තමයි ඉල්ලගත්තේ. ඒ රූපරාමුත් අපේ ගාව තියෙනවා. අපි අවසානයේදී රූපරාමුත් පාවිච්චි කරමු. රංගන බලාගෙන ඉන්නවා ප්‍රශ්නයක්. ඔව් මේ මම මේ ඔබතුමාගෙන් ප්‍රශ්නයක් අහන්න ඕනේ. අහන්න. මට හිතෙනවා ඊට කලින් වෙන ප්‍රශ්නයක් අහලා ඉන්න. ඕන එකක් අහන්න. මේ පෙනුම දැක්කම ඒ ප්‍රශ්නට ඔබතුමා උත්තරයක් දෙයිද දන්නේ නැහැ. ඒකයි මට මේ එක ප්‍රශ්නය අහන්න කලින් ප්‍රශ්නයක් අහලා ඉන්න තුනේ. කැමතිද වයස කියන්න? කැමති නම් විතරක්. අකමැති නම් නොකිය ඉන්න. නෑ ඇත්ත වශයෙන්ම වයස මේ නෑ ඔය හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. කොල්ල කාල නම් මගෙන් අහනවා කෙල්ලෝ වයස කීයද කියලා. වැඩි වුණත් අඩුවෙන් කියන්නේ. කෙල්ලට තියෙන ආදරේ නිසා. දැන් ඉතින් අපේ කොළු වයස පැනලා නිසා වයස පිළිබඳ නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මගෙන් අහන්නවා අසනීපෙන් දින්න සනීපෙන් දින්න කියලා. මං සනීපෙන් ඉන්නේ. සනීපෙන් ඉන්නේ වැඩි වයසක් නැති නිසා. එහෙනම් මං දෙවෙනි ප්‍රශ්නේ එහෙනම් සුදේව. සුදේව. ඔබතුමාට මම දෙයක් කියන්න ඕනේ. නියම ඔරිජිනල් සිල්වා. එහෙනම් දෙවෙනි ප්‍රශ්නේ ඔබතුමාට දෙයක් කියන්න ඕනේ. කියන්න. දෙවෙනි ප්‍රශ්නේ මම හකුලා ගන්නවා. ඈ? දෙවෙනි ප්‍රශ්නේ මම හකුලා ගන්නවා. අහන්නේ. අනේ අහන්නේ. මම ආසයි වට. දෙවෙනි ප්‍රශ්නේ මම. ඔයාලා මම ගෞරව කරනවා ආදරය කරනවා අහන්නේ. දෙවෙනි ප්‍රශ්නේ අහන්නේ. සුදේ ඔබම ඒ වෙනුවෙන් ප්‍රශ්නේ. නෑ. වාට වැඩිය අවුරුදු දෙක තුනක් මම වැඩි බලලා තියෙනවා. ලංකාවේ දේශපාලන ඉතිහාසයේ ලියන දවසක මර්වින් සිල්වාගේ නම දේශපාලන විහිළුකාර භූමිකාවක ලියවේ කියලා ඔබ හිතන්නේ නැද්ද? ඔයගොල්ලෝ වගේ උදවියට එහෙම හිතෙන්නේ නැති. එහෙම නැත්නම් මනුස්ස ලෝක නෙවෙයිනේ. ඔබල වගේ උදවියත් මාධ්‍ය තුල ඉන්න ඕන. ඔබලගේ උදවිය මාධ්‍ය තුල ඉන්න ඕන. එහෙම හිටපු කට්ටිය ලංකාවේ දැන් නැහැ. එහෙම හිතුවත් ප්‍රශ්නයක් නැහැ. එක එක ලෝකයේ විවිධයි විසමයි. ලෝවින් එකෙක් එක දෙයකට බෙයිස. එහෙම හිතපුවායි ලංකාවේ නැහැ කිව්වේ මොකද්ද? නැහැ සමහර වෙලාවට එහෙම හිතුවා. ඒ අය කොහොමද නැති වෙලා තියෙන්නේ? මම දන්නේ නැහැ ලංකාවේ නැති බව මම දන්නවා. ඒකට මට වක් කියන්න බෑනේ. මොකද්දෝ දෙයක් පත්වල තියෙනෝනේ. මොකද්දෝ දෙයක් හිත ඇතුළේ තියෙනවා. අනේ නෑ. මගේ හිතේ රංගන මගේ හිත කුවක නම් මට මෙහෙම ඉන්න පුළුවන්ද මගේ වයසත් එක්ක බලනකොට. නෑ මං කිව්වේ නෑ. මං කිව්වේ එහෙම හිතපුවයි ලංකාවේ නැහැ කියලා කිව්වා. අනවශ්‍ය නෑ අනවශ්‍ය දේ හිතන කට්ටියට එක්ක මාධ්‍ය තුල ඉන්න බෑ. ඒකනේ විමල් හොඳ මිනිස්සේ. ඉතින් ඕන කෙනෙක් ඕන ඉතිහාසය ලියලා තියෙන්නේ. ඉතිහාසයේ නොඑක් දුටුගමනට ඉතිහාසයේ නොඑක් දේවල් ලිව්වා නම් දුටුගමනු මහරජතුමාට ඉතිහාසකාරෝ ලියපු ඒවා. එතකොට ඉතිහාසයේ නොලියපු දෙයක් කියන්නකෝ යා. කියන්නේ රන් හදවතක් සහ ගොම්මලයක් තියෙනවා කියලා ගැරි බෝල්ට් කිව්වා. නේසුදේ ඒ ඉතිහාසකාරෝ නෙලිව්වේ. මා ඇලෙක්සැන්ඩර් කිව්වා අන්නේ වගේ කතා කරන්නකො. මා ඇලෙක්සැන්ඩර් කිව්වා අන්තිමට ඉන්දියාවට ගහන්න බැරුව අසනීපෙට ගියා බුද්ධ භූමියට ගහන්න බැරුණා ඇලෙක්සැන්ඩර්ට. අම්මට අමාරුයි කියලා ආවා. නැවත ගියා. යනකොට මගේ අසනීපුණා ඉතාම දරුණු ලෙස අසනීපුණා. මේ ධනය සේරම කොල්ලකාගත්ත ධනය සටන් කළ ලබාගත්ත වෙලාවේ. දොස්තර මාත්‍රුන්ට සනීප කරන්න බැරි වුණා. මොකද අවසාන මාතාවට කිව්වේ ඒක මාත් කියන. මගේ බොඩි එක උස්සන් යන්න ඕනේ ජෙනරල්ලා නෙවෙයි ජෙනරල් ආවා. මේ දොස්තර මහත්තයා උස්සගෙන යන්න. මම පෙට්ටියක දාලා වහන්න එපා. මම පේන්න තියන්න මගේ ජනතාවට ලෑල්ලක තියන්න. තියලා මගේ අත් දෙක පල්ලෙහාට දාන්න. මම ගෙනියන කිසි දෙයක් නැත. මම කොල්ලකාගත්ත ධනය මම සටන් කළා. ලබාගත් ධනය මගේ බොඩි එක ගෙනියන මහ පාරේ අතුරන්න කියලා කිව්වා. ඇයි අත් දෙක මෙහෙම දාන්න කිව්වේ? අපි මැරෙනව මැරෙන්නේ මෙහෙමනේ. මැරෙන්නේත් බදාගෙන. තණ්හාව, ආසාව. දැන් හිටපු ජනාධිපතිතුමා ඔය තණ්හාව නැතිනම් එතුමාට අවුරුදු දෙකක් ඉඳලා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාම ඡන්දයට දාලා එතුමාට ගාන්ධි කෙනෙක් වෙන්න තිබුණා. එහෙම නැත්නම් එතුමාට හොඳ අවුරුදු දෙක ඉස්සෙල්ලා මැතිවරණ තිව්වයි කියන්නේ එතුමා. එතුමාට තිබුණේ පක්ෂය මෙහෙවන්න, ජයග්‍රහණය කරන්න. කුරුණෑගල ඉල්ලන්න නෙමෙයි. වරදින තැන්. නොහිතන දේවල්.
කෙනිසා මම කියන්නේ ඕගොල්ලෝ වුණත් මෙහෙම ඉන්න එපා. මෙහෙම දාන්න ගෙනියන කිසිත් නැත. කිසි දෙයක් ගෙනාවෙත් නැත. මර්වින් සිල්වා කාටුන් ශිල්පීන් දුටු ගැමුණුට අන්දනකොට. ඔව් හොඳයිනේ. මර්වින් සිල්ලාට හිතුන්නේ නැද්ද මට වැරදිලා කියලා කොතනක හරි. මට කිසි තැනක වැරදුනේ නැහැ. කාටුන් එකක් අඳින්නේ ඔයගේ කාටුන් ඇඳලා නැහනේ. ඔයගේ ඇඳලා නැහනේ. ඔය තුන් දෙනාගේම ඇඳලා නැහැ. කාටුන් අඳින්නේ අවශ්‍ය මිනිහාගේ. අපි සන්තෝෂ වෙන්න ඕනේ. මට හරි සන්තෝෂයි ඒකට. හැමෝටම කියන්නේ නැහනේ දුටු ගැමුණු කියලා. මං ආදරේ. මං මේ ප්‍රශ්නේ ඇහුවේ අර විමල් අහපු ප්‍රශ්නෙට ඔබතුමා දීපු උත්තරෙත් එක්ක. මොකද්ද? විමල් ඇහුවානේ ඔබතුමාට දේශපාලන විහිළුකාරයන් කියලා ඉස්සෙල් ඔබතුමාගේ නම ලියවේද කියලා. මං ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ ඇහුවේ. ඔබතුමාට ඒ කාටුන් දකින්නකොට හිතුනේ නැද්ද කොතනක හරි වැරදිලා මම මේ වැරද්ද හදාගන්න ඕනේ කියලා. මට වැරදුනේ නැහැ වරද්දන්නත් බෑ. එක එක අයට පේන හැටි. මම දුටුගමුණු මහරජතුමා ගැන මගේ අමාත්‍යංශේ ලංකාවේ දෙන එක රූපයයි. ඉතුරුක තියෙන මගේ ළඟ. එහෙන් තමයි මං ෆොටෝ කරලා ගත්තේ. මංගේ චරිත වලට ආසයි මා විජේ බහු රන්මලේ දකුණේ මං ආසයි මේ රටේ ක්ෂේත්‍රයත් කරේ මම මහා පරක්‍රම බා දකුණ මං ආසයි දුර්ගම වල මං ආසයි මං ආදරේ මං ගෞරව කරනවා ඔබ නිශ්ශංක මල්ල මම ආරජිතුමා මං ආසයි මං ආදරේ ඒ වගේ චරිත මං කියවනවා ඔබ වරින් වර ගැමුණුට සමාන කරගන්න ගිහිල්ලා නෑ මම කවදාවත් එහෙම කිව්වේ නෑ මම ගැමුණුයි කියලා කිව්වේ. මම ගැමුණු පරපුරෙන් දුටු ගැමුණු පරපුරෙන් මම චරිතය ගැන කතා කරනවා. රූණේ හැම කෙනෙක්ම ගැමුණු පරපුරේ උදවිය. ගිරුවාගම් 12000 මහාගම් පත්තුවේ හැම පවුලකම කෙනෙක් එදා හේවායේ කැටියට ගිහිල්ලා තියෙනවා මේ රට බේරගන්න. ගිරුවාගම් 12000 මහාගම් පත්තුවේ. කතරගම හරහා බිබිලාරා. හැම පවුලකම ගිහිල්ලා තියෙනවා. හොඳයි අපි සාකච්ඡාවට අවසානයට එන්න අවශ්‍යයි. නමුත් මේ සාකච්ඡාවේ යම් යම් තැන්වල දෘතුම සඳහන් කරා දැන් හමුවන හිතවතුන් මම හිතන්නේ බලයේ නැති කාලේ හමුවන හිතවතුන් තමයි හරිම හිතවතුන්. හරිය හිතවතුන් කියන කාරණත් එක්ක ඔබතුමා කිව්වා සමහර වෙලාවට මටත් හිතෙනවා යම් යම් තැන්වල වැරදුනා කියලා. ඔබතුමා මේ වැරදිච්ච තැන් එකින් එක පෙළගස්සලා ඔබතුමා ඒත් කිව්වා නිවැරදි කරගන්න මේ උත්සාහ කරන්නේ. හැබැයි ඒකෙන් පාඩම් අරගෙන ඉස්සරහට යන්න කියලා. එහෙම තැනකද ඉන්නේ තාම. ඔව්. යාළු මිත්‍රයෝ ආදරයට කියන කට්ටිය තමයි දැන් ඉන්නේ. මේ දැන් අවුරුදු 20ක් බලය නැතුව ඉඳලා බලය ලැබුණයින් පස්සේ දැන් හරියට මම නිලමැස්ස කතාව කියන්නේ නැහැ. මලට බඹරු වෙන්න වගේ විශාල පිරිස් බලය තියෙන කට්ටිය ළඟට යනවා. බලය නැති කට්ටිය ළඟට බොහොම සොච්චමක් තමයි ඉතුරු වෙන්නේ. ඉතුරු වෙන කට්ටිය මම හිතන්නේ නියම මිත්‍රයෝ කියලා. ඒ වගේ තමයි හිරු ටීවී එකත් තමුන්නාස්සල මට ආර්දනා කරේ අද එන්න කියලා. ඒකට මම හිතන්නේ ජීවිතේ කවදාරි දවසක ඔබතුමාල වෙනින් මම හිට ගන්නවා. ඒ මගේ හැටි. ඕන වෙලාවක. අපි සාකච්ඡාව අවසන් කරමු. අවසාන වශයෙන් මේ බලාගෙන ඉන්න ජනතාවට මර්වින් සිල්වාට කියන්න තියෙන මොනවද? මට කියන්න තියෙන්නේ කඩුල්ලේ තර්ම දැනගෙන කද බඳිමු තමන්ගේ තර්ම දැනගෙන කල් ගියමු කියලා. මට කියන්නේ මට තව මොහොතක් දෙන්න. මර්වින් සිල්ලා ගැස්සල කඳුළුද? ඈ මර්වින් සිල්ලා ගැස්සල කඳුළුද? නැහැ. කඳුළු නැහැ. නමුත් හදවතයි ඇස් දෙකයි යමක් කියනවා කියලා අපිට පේනවා. නැහැ. මගේ මම ඇඬුවේ මගේ මල්ලි නංගි මස්සිනයි මැරිච්ච වෙලාවේ. ඇඬුවා. එදා මාව බේරගත්ත ගාමිණීසනායක මැතිතුමා විශේෂ කොඩයක් කිව්වා. එතුමා මට හරි ආදරය කරපු කෙනෙක්. ඊට පස්සේ මගේ අම්මයි තාත්තයි නැති වෙච්ච වෙලාව ඇඬුවා. ඊට පස්සේ ඉතින් අඬන්න හේතුවක් නැහැ. මම අර සින්දුව කියනවා. අඬන්නේ ඇයි සුදු මැණිකේ කියන්න පනවාගේ ඒ කියනවා. බොහොම ස්තුතියි. ඔබේ සියලු කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතිවන්ත වෙනවා අපත් සමගින් එකතු වුණාට. ඔබතුමාට අවසාන වශයෙන් යමක් කියන්න අවශ්‍යයි. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ ඔබ ත්‍රිකෝණයට මගේ යම්පිසි වචන වලින් යම්පිසි හිතරිදීමක් වුණා නම් ඒ කාලයත් සමග අමතක කරන්න. අපි සතුරෝ නොවෙමු. අපි සදාකාලික මිතුරෝ වෙමු. හිරු ටීවී එකටත් සභාපතිතුමාටත් අධ්‍යක්ෂ මණ්ඩලයටත් උඩ ඉඳලා පල්ලෙහාට අතුගාන ඔයගොල්ලගේ ඒ නිලධාරිය දක්වා මම ගෞරව කරනවා.
සදාකාලික මම ඔබ හා බැඳීමෙන් සිටිනවා. බුදුන්ගේ සරණයි. සියලු දිව්‍යංග පීඨයි. බොහොම ස්තුතියි හිතවතුනි, රැඳී සිටiate ඔබටත් ස්තුතියි. අප ලබන සම්දා දිනේදී යලි සලකුණින් මුණ ගැහෙනවා. ස්තුතියි ඔබට.